හරි දැන් ළමයි මේමයි අපි ගිය සතියේ සාකච්ඡා කරා මොනවාද ශෛලයේ ගැනනේ ශෛල වාදයේ ගැන කතා කරා ශෛලය කියන්නේ මොකක්ද කියලා කතා කරා ශෛලයේ දැන් අද අපිට තියෙන අත්‍තරම ශෛලයේ කොටස් ගැන සාකච්ඡා කරගෙන යන්න සහ ප්‍රැක්ටිකල් එකක් කරන්න තියෙනවා අපි බලමු එක මම වැඩන්නන්න නෙවෙයි ලූණු සිවියයි පොපුල් ශෛලයි කරනවා නම් දැන් කරන්න ඕනේ හැබැයි මොකද ආලෝකයේ තියෙන වෙලාවේ කරගන්න ඕනේ අපි පොඩ්ඩක් කරලා පාඩම ටිකක් ගිහිල්ලා තුනට කලින් කරමු තුනට කලින් ආලෝකය තියෙනවා නම් තාමනේ හරි දැන් ගන්න අපිට අපි නවත්තලා තියෙන්නේ හත්වෙනි ප්‍රශ්නය ශෛලිය තුල විවිධාරය. ඔව්. දැන් මෙහෙමයි වැඩි. අපි ශෛලියක් ගත්තාම දැන් ඕගොල්ලෝ පොඩි පන්ති වලත් ඔය ශෛලිය කියන එක නම් ඉගෙනගෙන තියෙනවා. වචන ඉගෙනගෙන තියෙනවා. හැබැයි ඔක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා අපි දැන් ඉගෙන ගන්නයි යන්නේ. ඇතුලේ තියෙන්නේ මොනවද? ඒ ඇතුලේ තියෙන කොටස් වලින් මොන මොන කාර්යයන්ද සිද්ධ වෙන්නේ? වෙන වෙනම ඉගෙන ගන්න තියෙනවා. තේරුණාද? රයිට්. අපි බලමු. මෙහෙමයි වැඩි. දැන් ශෛලියක් ඇතුලේ දැන් මේ මේ තියෙන ඕන සෛලිය ඕන්න බලන්න මේ දැන් සෛලිය මේ තියෙන සෛලියක්. ඒතර සෛලිය ඇතුළේ ඊට වඩා කුඩා විවිධ දේවල් වලට දකින්න පුළුවන් මේ පොඩි පොඩි එක එක කතන්දර තියෙනවා මේ සෛලිය ඇතුළේ. ඒතර මේවට අපි කියන්නේ ඉන්ද්‍රීකා. ඉන්ද්‍රිය නෙමෙයි ඈ මොනවද? ඉන්ද්‍රීකා අපි ඉන්ද්‍රීකා කියන්නේ වෙනත් කාරණයක්. මේ සෛල ඇතුලේ එන සෛලය පවත්වාගෙන යෑමට වැදගත් වෙන චූටි චූටි උපාංග තියෙනවා. ඒවට අපි කියන්නේ ඉන්ද්‍රීකා. මේ හැම ඉන්ද්‍රීකාවක් ගැනම අද දවසේ අපි වෙනම ඉගෙන ගන්න තියෙනවා. රයිට්. දැන් අපෙන් අහනවා එහෙනම් සෛලය තුල අඩංගු කෘත්‍ය තුගණ ඉතා කුඩා විව. සෛල ඇතුලේ තියෙන චූටි චූටි විව වලට අපි කියන්නේ මොනවද? ඉන්ද්‍රීකා. ආ මෙන්න වචනේ. ඕ ඉන්ද්‍රීකා ලියා ගන්න. ඉන්ද්‍රීකා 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 දැන් ඊළඟට අපි යනවා මේ දර්ශීය ශෛලයක් කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගන්න. විභාගෙදී අහලක් තියෙනවා, ඕලෙල් වලට අහලක් තියෙනවා. මොකක් තමයි දර්ශීය ශෛලයක් කියන්නේ? දර්ශීය ශෛලිය දර්ශීය ශෛලියක් කියන්නේ මෙහෙමයි ඈ. දැන් මම ඔයාලට දාන්නම්කෝ මේ ශෛලියක්. ඉන්නකෝ. ගමේ තියෙන ඔන්න ශෛලියක්. හරිද? මේක ඇවිල්ලා දර්ශීය ශාක ශෛලිය. දැන් මේ මොකද්ද දර්ශීය කියන එක හොඳට අහගන්න. දැන් ශෛලියක් ඇතුලේ විවිධ ඉන්ද්‍රීකා තියෙනවා ළමයි. හරිද? ශෛලියක් ඇතුලේ එක එක ඉන්ද්‍රීකා තියෙනවා. මේ තියෙන්නේ නම් කළා. ඤාස්ටිය. ඊට පස්සේ රයිබොසෝම. අන්තඃප්ලාස්මීය ජාලිකා. හරිත ලව මේ වගේ විවිධ ඉන්ද්‍රීකා තියෙනවානේ. හැබැයි මේ ඉන්ද්‍රීකා හැම ශෛලයක්ම ගත්තම සමහර ශෛලවල මේ ඉන්ද්‍රීකා නොතියෙන්නත් පුළුවන්. දැන් පොඩි උදාහරණයක් ගත්තොත් හැම ශාක ශෛලයකම හරිත ලව නෑ ළමයි. මේ උපාංගේ හැම එකකම නෑ. ශාකයේ දැන් උදාහරණයක් විදිහට ශාකයේ කොළවල තියෙන ඒවා මේක තියෙනවා. නමුත් කඳ ඇතුලේ තියෙන ශෛලවල මේ හරිත ලව නෑ. මොකද කඳ ඇතුළට ආලෝකය යන්න බෑනේ. ආලෝකය යන්න බැරි නිසා ප්‍රභා සංශ්ලේෂණය කරන්න බෑ. ඒක කඳ ඇතුළේ තියෙන සෛලවල මේ හරිත ලව නැහැ. හරිද? සමහර සෛලවල මේ වගේ ලොකු රික්තක නැහැ. තේරුණා? එතකොට මොකද්ද? ශාකයක තියෙන හැම සෛලයකම හොඳට අහගන්න. ශාකයක් හැදිලා තියෙන හැම සෛලයකම හැම ඉන්ද්‍රීකාවම තියෙනවා. ශාකයක් හැදිලා තියෙන හැම සෛලයකම හැම ඉන්ද්‍රීකාවක්ම පවතිනවද? සමහර තැන්වල ඉව සමහර තැන්වල තියෙන සෛලවල සමහර ඉන්ද්‍රීකා නැහැ. එතකොට අපි ඉගෙන ගැනීම සඳහා අපි අධ්‍යයනය සඳහා අපි මනක් කල්පිතව අපි වගේ සෛලයක් ඇඳලා ශාක සෛලයක තියෙන්න පුළුවන් හැම කොටසක්ම ලකුණු කරලා අධ්‍යයනය සඳහා මේ වගේ රූපයක් ඇඳොත් ඒකට කියන්නේ මොකද්ද? දර්ශීය ශාක සෛලයක්. මෙවැනි ශාක සෛලයක් ශාකයක් තුළ තියෙන්නත් පුළුවන් නොතියෙන්නත් පුළුවන්. දැන් මේකෙන් අදහස් වෙන්නේ හැම ශාක සෛලයකම මේ හැම කොටසක්ම තියෙනවා කියලා අදහස් වෙන්නේ නැහැ. හරිද? හැම ශාක ශෛලයකම මේ වගේ ඇතුලේ කෑලි ඔක්කොම තියෙනවා කියලා අදහස් වෙන්නේ නැහැ.
මේක අපි අඳින්න ළමයි අපේ අධ්‍යයනය සඳහා. අපි අධ්‍යයනය කරනකොට ඉගෙන ගන්නකොට ශෛලිය ගැන ශෛලියක් තුළ තිබිය හැකි සියලුම ඉන්ද්‍රීකා දාලා අපි එකක් ඇඳ ගන්නවා. ඒකට මොකද්ද කියන්නේ? දර්ශීය ශෛලිය. මොකද්ද කියන්නේ? දර්ශීය. දර්ශීය කියන්නේ අප විසින් ඇඳගත් එකක්. ඒ ඇඳගත් එක එම් පිටීම ශාකවල තුල තියෙන්නත් පුළුවන්. නොතියෙන්නත් පුළුවන්. මම කියන කාරණේ පැහැදිලිද? මේක මේ අපි ඉගෙන ගන්න ශාක ශෛලියක තියෙන පුළුවන් ඉන්ද්‍රීකා සියල්ලම අන්තර්ගත කරලා. අන්තර්ගත කරලා ඇඳපු එකක්නේ. තේරුණා? එතකොට ඒවට කියන්නේ දර්ශීය ශෛලිය. දැන් මේ තියෙන දර්ශීය සත්ව ශෛලියක්. සත්ව ශෛලියක් තුල තිබිය හැකි සියලුම ඉන්ද්‍රීකා අන්තර්ගත කර ඇඳලා තියෙන සත්ව ශෛලියකට කියන්නේ දර්ශීය සත්ව ශෛලියක්. හැබැයි මේ හැම සත්ව ශෛලියකම මේ වගේ සියලුම කොටස අන්තර්ගත නොවන්නට පුළුවන්. මම පොඩි උදාහරණයක් කිව්වොත් අපේ ඇඟේ තියෙන රතු රුධිර අණු වල තියෙනව නේද? රතු රුධිර ශෛල. ඒ රතු රුධිර ශෛල වල මෙන්න මෙයා නැහැ. ඤස්තිය නැහැ. වැදගත්ම කෙනා නැහැ. හැබැයි එකක් ශෛලයක්. එතකොට ඔබ හිතන්න එපා හැම ශෛලයකම මේ තියෙන හැම ඉන්ද්‍රිකාවම පවතින්නේ නැහැ. නමුත් අපි ඉගෙන ගන්න පාසුව සඳහා දර්ශීය ශෛල විදියට අපි මේ විදියට ඇඳ ගන්නවා. ඒක වෙනම කතාවක්. රයිට්. හොඳයි නේද? අපි දර්ශීය ශෛලයක් කියන්නේ මොකද්ද කියලා මේ බලන්න. ලියන්න එපා. ලියන්න කලින් අහගන්න. මොකද්ද කියන්නේ? ශෛලයක තිබිය යුතු සියලුම ඉන්ද්‍රීකා අඩංගු වනසේ නිර්මාණය කරන ලද ශෛලිය අපි කියන්නේ මොකද්ද? දර්ශීය ශෛලියක්. එවැනි ශෛල ජීවින් තුල තියෙන්නත් පුළුවන්, නොතියෙන්නත් පුළුවන්. පැහැදිලිද? ආ ලියමු. දර්ශියෝක අහනෝ විභාගෙදී එකපාරක් ඕලෙල් විභාගෙදී අහලා තියෙනවා දර්ශීය ශෛලියක් කියන්නේ මොකද්ද කියලා. ආ ලියන්න. දර්ශීය ශෛලිය ශෛලයක් තුළ තිබිය යුතු සියලුම ඉන්ද්‍රීකා අඩංගු වනසේ නිර්මාණය කරන ලද ශෛල දර්ශීය ශෛලයක් ලෙස හැඳින්වේ. දර්ශීය ශෛලියක් විදිහට අපි හඳුන්වනවා. රයිට්. ඊළඟට ඔයාලට දාලා තියෙනවා මේ ළමයි මේ තියෙන තමයි පොඩ්ඩක් ඉඩ දෙන්න මේ ලින්ක් එක ගිහිල්ලා නැති කතාවක් කියනවා. හරි, වැඩට යා.
දැන් මේ තියෙන ආලෝක අන්වීක්ෂයෙන් තව ටිකින් දාලා පෙන්නනවා ඔයගොල්ලන්ට. තව ටිකින් දාලා පෙන්නනවා ආලෝක අන්වීක්ෂයෙන් සත්ව ශෛලයක් පේන විදිය, ශාක ශෛලයක් පේන විදිය ආලෝක අන්වීක්ෂයෙන්. හරිද? සත්ව ශෛලයක්, ශාක ශෛලයක් පේන විදිය. හරි? ඒකේ ලොකු මුකුත් ඉන්ද්‍රීකා ගොඩක් පේන්නේ නැහැ ළමයි. හොඳට බලන්න. ඔයාට ඍජුවම පේනවා කළු පාට බෝලයක්. ඒක තමයි ඤස්තිය කියන්නේ. ශෛලයේ ඇතුලේ තියෙන ප්‍රධානීයම වශයෙන් අපිට පේන එකක් තමයි මේ ඤස්තිය. මේ මේකේ ඤස්තිය හොඳට පේනවා මේ. ඤස්තිය හොඳට පේනවා මේකෙත් මේ ඤස්තිය හොඳට පේනවා ඤස්ති. තව මේවයි රික්තක වගේවා සමහර විට දැක ගන්න පුළුවන්. හරි? නමුත් සියසියක් කියන්නත් බෑ. මෙයා නම් පේනවා ගොඩක් වෙලාවට මේ ඤස්තිය දැක ගන්න පුළුවන්. දැන් අපි තාලා පෙන්වන්නම් තව ටික. අපිට බලන්න පුළුවන්. හරි? ඤස්තිය දැක ගන්න පුළුවන්. හැබැයි මීට වඩා ඉන්ද්‍රීකා ගොඩක් මේක ඇතුලේ තියෙනවා. හැබැයි ආලෝක අන්වීක්ෂයට පේන්නේ නැහැ. තේරුණාද? ආලෝක අන්වීක්ෂයට පේන්නේ නැහැ. තව විද්‍යාඥයෝ මොකද කරේ මේ ශාක කොටස් දාලා බැලුවා මොකටද? ඉලෙක්ට්‍රෝන අන්විෂන්. අන්න එතකොට ළමයි තවත් විභේදනය වෙනවා. ඒ කියන්නේ ළඟින් තියෙන ඒවා වෙන් වෙලා පේනවා. මතකද හතවසර විභේදනය සහ විශාලනී ගැන්නුවා? හතවසර අන්වීක්ෂයේ පාඩමක් තිබුණා මතකද? ඒකෙදි විභේදනය කියන්නේ මොකක්ද? විභේදනය කියන්නේ මොකක්ද? එක ළඟ තියෙන ලක්ෂ දෙකක් පැහැදිලිව වෙන් කර හඳුනා ගැනීම සඳහා එම ලක්ෂ දෙක අතර තිබිය යුතු අවම දුර. එක ළඟින් තියෙන ලක්ෂ දෙකක් ඒක ලක්ෂ දෙකක් විදියට වෙන් වෙලා පේන ඒ ලක්ෂ දෙක අතර තිබිය යුතු අවම දුර. පියවියසේ විභේදන බලය 0.1 මිලිමීටර. මිලිමීටරයෙන් 10න් පංගුවයි. ඊට වඩා ලඟ වෙලා තිබුණොත් එහෙම අපිට පේන්නේ දෙකක් විදියට නෙවෙයි කීයක් විදියට. එකක් විදියට. එහෙනම් අපිට සිද්ධ වෙනවා අන්වීක්ෂය දාලා බලමු අන්න එක වෙන් වෙලා පේනවා. තවත් ළඟින් කිට්ටුවෙන් ඉන්නේවා වෙන් කරලා බලන්න මොකක්ද උනේ? විභේදන බලය වැඩි අන්වීක්ෂ අවශ්‍යයි. ඒව තමයි මොනවද? ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ. ඒවා ඉතාම ළඟින් කිට්ටු වෙලා තිබුණත් ඒවා වෙන් වෙලා පේනවා. එතකොට ඉන්ද්‍රිකා පේන්න ගන්නවා. සාමාන්‍යයෙන් ආලෝක අන්වීක්ෂයට ඊට වඩා පේන්නේ නැහැ. ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂණ ඔය මයිටොකොන්ඩ්‍රියා රයිබෝසෝම ඕවා අපිට පේන්නේ නැහැ. සාමාන්‍ය අන්වීක්ෂයෙන් පේන්නේ නැහැ. ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයම පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඔබගෙන් අහනවා ආලෝක අන්වීක්ෂයෙන් ශෛලයක් තුල පවතින සීලොම ඉන්ද්‍රිකා හඳුනාගත හැකිද? උත්තරේ බෑ බෑ නොහැක. එහෙම පේන්නේ නැහැ. ඊළඟට ශෛලයක් තුල ශ්‍රම විභජනයක් පෙන්눔 කරයි යන්න ප්‍රකාශය පැහැදිලි කරන්න. මොකද ළමයි ශ්‍රම විභාජනය කියන එක අහලා තියෙනවද ඔයගොල්ලෝ මීට පෙර කොහෙදිව? ශ්‍රම විභජනය ශ්‍රම විභාජනය කියන පදේ අහලා තියෙනවද මිට කලින් කොයිද? කොමර්ස් වලේම උගන්වනවා මම දන්නේ නැහැ. ශ්‍රම විභාජනය නේ. දැන් මේ උදාහරණයක් විදිහට ගත්තොත් මේ මං ඇඳගින ෂර්ට් එක තියෙනවානේ. මේ ෂර්ට් මහාන කම්පැනි එක ළමයි දලා තියෙන. ඔබ කොලර් එක මාපක්. ඔබ සාක්කුව මාපක්. පාත මාපක්. ඔබ දවුබොත්තන් අල්ලපන්. එතකොට මොකද කරලා තියෙන්නේ? ෂර්ට් එක නැමති නිෂ්පාදනය ලබා ගන්න ශ්‍රමය බෙදලා තියෙනවා. බොත්තම් අල්ලන එක බොත්තම් අල්ලන එක විතරයි කරන්නේ. ඊට පස්සේ බොත්තම් අල්ලලා විසි කරනවා ඊළඟ එකට. ඊට පස්සේ ඌ අනිත් එක අහනවා. එහම ශ්‍රමය මොකද්ද කරලා තියෙන්නේ? ශ්‍රමය බෙදලා තියෙනවා. ඒකට මොකද්ද ශ්‍රම විභාජනය. ඊතරත් ඕක ගොඩක් ඒවල් වල තියෙන්නේ. කොහොමද? අම්ම කියනවා මමද ඔයාද නැත්නම් අනේ ඔයා මට පොල් ටික ගාලා තියෙන. මොකද කරන්නේ? උයන එකේදී ශ්‍රමය බෙදා ගන්න. ශ්‍රමය බෙදා ගන්නවා ඈ. ළමයිට කියනවා වල නූල් ටික කලවල දෙන්න කියලා. මේ වගේ බෙදා ගැනීම ශ්‍රමය බෙදලා දෙනවා. ඔයා මේ කැලෝ ඔක්කොම එක කරන්නේ නැහැ. ඔක්කොම එක්කෙනෙක් කරන්නේ නැහැ. ශ්‍රමය විපත්. සෛලය ඇතුළෙත් ඒ වගේ තමයි. සෛලය ඇතුළෙ මොකද වෙන්නේ? සෛලය ඇතුළෙ එක එක කාර්යයන් තියෙනවා. ආ උදාහරණයක් සෛලයේ පාලනය. සෛලයේ ශක්ති උත්පාදනය. ආහාර නිෂ්පාදනය. වෙන වෙන ඉන්ද්‍රිය අපිට බෙදලා දීලා තියෙනවා. ඒකට කියන්නේ මොකද්ද? ශ්‍රම විභාජනය. කොහොමද සෛලයේ ඇතුලේ තනියෙන් සෛලයට මුකුත් කරන්න බෑ. ඒක ඇතුලේ එක මේ ඔයා මේක කරන්. ආ ඔයා ශක්තිය හදන්න. ඔයා ප්‍රෝටීන් හදන්න. ඔයා ආහාර හදන්න. ඔයා පාලනය කරන්න. තේරුණාද? ඒකට කියන්නේ මොකද්ද? ශ්‍රම විභාජනය. හරි? ශ්‍රම විභජනය. ආලි. අපි ගහනවා. සෛලයක් තුළ ශ්‍රම විභජනයක් පෙන්눔 කර යන ප්‍රකාශයේ පැහැදිලි ආලි යන. සෛලයක් තුළ සිදුවන ජීව ක්‍රියා සෛලයක් තුළ සිදුවන ජීව ක්‍රියා විවිධ ඉන්ද්‍රීකා වලට බෙදා දී ඇත. විවිධ ඉන්ද්‍රීකා වලට බෙදා දීලා තියෙන. බෙදා දී ඇත. එනම් ශ්‍රම විභජනය වී ඇත. ශ්‍රම විභජනය. විභාජනය කරනවා කියන්නේ විභජනය කරනවා කියන්නේ මොකද්ද? බෙදනවා.
එනම් ශ්‍රම විභජනීය වී ඇත. රයිට්. දැන් ඔන්න ළමයි සෛලයේ කෑලි ටික ඉගෙන ගන්නයි යන්නේ. සෛලයේ මොනවද ඉගෙන ගන්න යන්නේ? සෛලයේ කොටස්. හරි. සෛලයේ කොටස්. මම ඉස්සෙල්ලාම ඕගොල්ලන්ට මේක ලකුණු කරන්න යන්නේ නැහැ. මේක තමයි ඉස්සෙල්ලාම ඔන්න ඕගොල්ලන්ට කරන්න යන්නේ බලා ගන්න සෛලයේ කොටස් ඈ. ඔන්න මම මෙහෙම එකක් ගන්න. මේ තියෙන ශාක සෛලයක් ගැන ඉස්සෙල්ලා උගන්වන්නේ. එතකොට ඒකේ එළියෙම තියෙනවා ළමයි ඉස්තරයක්. සෛලයක මොකද්ද? එළියෙම තියෙනවා ඉස්තරයක්. මෙහෙම එළියෙම තියෙන ඉස්තරයක්. ඒකට මොකද්ද කියන්නේ? සෛල බිත්තිය. මොකද්ද මේ එළියෙම තියෙන ඉස්තරයට කියන්නේ? සෛල බිත්තිය ඈ. ශාක සෛලයක එළියෙම තියෙන සෛල බිත්තිය. ඒ සෛල බිත්තියට ඇලිලා වගේ ලැමිනේටින් කළා වගේ ඒ තරම් තදට සම්බන්ධ වෙලා තියෙනවා මෙන්න මෙහෙම තවත් පටලයක්. ඒකට කියන්නේ ප්ලාස්ම පටලය. ප්ලාස්ම පටලය. එහෙම නැත්නම් ඒකට සෛල පටලය කියලාත් කියනවා. සෛල පටලය. දැන් එහෙනම් ඕගොල්ලන්ට තේරෙනව නේද? ශාක සෛලයක එළියෙම තියෙන ස්තරය මොකක්ද? සෛල බිත්තිය. තව ටිකකින් නම් කරලා පුළුවන් වෙන්න ඕනේ. සෛල බිත්තිය. ඊළඟට ඒකට ඇතුලෙන් තියෙනව මොකක්ද? ප්ලාස්ම පටලය. ප්ලාස්ම පටලය. ඊට පස්සේ මැදින් තියෙනවා ළමයි රික්තකය කියලා. මේකට අපි කියන්නේ රික්තක පටලය. රික්තක පටලය. නැත්නම් අපිට තව නමක් කියනවා තාන ප්ලාස්ටය. තාන ප්ලාස්ටය. තාන ප්ලාස්ටය. හරි. ඒක ඇතුලේ මේක රික්තක පටලයත් එක්ක මේ තියෙන ඇතුලේ මේ කොටස් ටික ඔක්කොටම කියන්නේ රික්තකය කියලා. මේකට කියන්නේ මොකද්ද? රික්තකය. ඒක ඇතුලේ තියෙන ළමයි දියරයක්. ඒකට කියනවා රික්තක යුෂ. රික්තක යුෂ. රික්තකේ ඇතුලේ තියෙන දියරයක්. ඒකට කියන්නේ රික්තක යුෂ කියලා. ඔන්න කතන්දරේ. මේක හරියට මෙහෙම ඉන්න බැලුම් බෝලයක් ගන්න. බැලුම් බෝල තියෙන. බැලුම් බෝලයක් අරගෙන ඒ බැලුම් බෝල ඇතුලේ තව බැලුම් බෝලයක් ගන්න. දැන් බැලුම් බෝල කීයද? නිකන් ඉස් බැලුම් බෝලයක් අරගෙන ඒක ඇතුලට අර කට ඇතුලෙන් එමින් රිංගවන්න තවත් බැලුම් බෝලයක්. දැන් බැලුම් බෝල කීයද? දෙකයි. පැහැදිලිද? ඊට පස්සේ තවත් බැලුම් බෝලයක්. දැන් බැලුම් බෝල කීයද? තුනයි. බැලුම් බෝල කීයද දැන්? තුනයි. ඊට පස්සේ අර ඇතුලේ තිබුණු බැලුම් බෝලය අර ඇතුලෙම දාපු බැලුම් මැද තුන්වෙනිට දාපු බැලුම් බෝලය අර අනිත් බැලුම් බෝල දෙක වුම්බන්. අරක වුම්බන්නේ නැහැ. එක කට ගැට ගහලා මැද දා. දැන් මං කියන එක තේරෙනවද? එක බැලුම් බෝලයයි ඒක ඇතුළේ තව බැලුම් බෝලයක්. ඒක ඇතුළේ තවම දාන්න පුළුවන් නේ බැලුම් බෝල තුනක් අරගෙන. දාලා මේ මැද බැලුම් බෝලේ කට ගැට ගහලා මේ දෙක පුම්බනු. මෙතෙන්ට කට තියලා පුම්බනු. මේකට එතකොට මේක කට ගහලා ගැට ගහලා නිසා මේක පිම්බෙන්නේ නැහැ. පිම්බෙන්නේ මේ දෙකනේ. රේ දෙක පිම්බෙනකොට ඒ දෙන්න හොඳට එකට තදට ඇලිලා පිම්බෙනවා. පෑදිල්ලද? පෑදිල්ලද? දැන් එතකොට එනම් මේ එළියෙම තියෙන බැලුම් බෝලේ මොකට සමානද? සෛල බිත්තියට සමානයි. ඒකට ඇලිලා සෙට් වෙන ඊළඟ බැලුම් බෝලේ මොකට සමානද? ප්ලාස්ම පටලයට සමානයි. පෑදිල්ල ඔයගලන්ට කියන කාරණා. ඊට පස්සේ ඕක එහෙම පිරුණාට පස්සේ ඔයාට පුළුවන් මෙහෙම කරන්න. ජෙලි එකක් හදා ගන්නවා. ජෙලි තියෙන්නේ ජෙලි ද්‍රාවණේ. ජෙලි. ජෙලි එකක් හදලා මේ බැලුම් බෝලේ කට ඇරලා මේකට මෙන්න මේකට පුම්බනවා ජෙලි එක දැන්. හරි. දැන් මේමයි බැලුම් බෝල ටික තියෙන ඔන්න බලන්නකො මේ. ඔන්න එක බැලුම් බෝලයක්. ඒකටම ගෑවිලා තව බැලුම් බෝලයක් ඇතුලෙන් ඈ. බැලුම් බෝල කීයද දැන්? දෙකයි ඈ ගෑවිලා තින්නේ. හරිද? ඊට පස්සේ දැන් මේකට මම දානවා ජෙලි. මැද බැලුම් බෝලේටත් ජෙලි පුරවලා මැද බැලුම් බෝලේ තොන්නෝම තියෙනක ඒක ගැට ගහලා ඇතැරිය කියනක ඇතුළට ඔන්න මැද බැලුම් බෝල. එතකොට මේ බැලුම් බෝල වලට මොනවද මම පිරුවේ? වාතයේද ජෙලිද? ජෙලි පිරෙව්වේ. පෑදෙල්ල ජෙලි ද්‍රාවණය පුරවලා තියෙන්නේ. දැන් මෙතන කට ගැට ගන්න. දැන් ළමයි බැලුම් බෝල තුනක් ඇත. දෙකක් ලොකුවට විශාල වෙලා තියෙනවා. අනිත් එක තරමක් ජෙලි පුරවලා ඇතුළට දාලා තියෙනවා. මේක මොකටද සමාන වෙන්නේ? මොකද්ද මේක? රික්තකය. ඒක ඇතුලේ තියෙන යුෂය මොකද්ද? රික්තක යුෂ. දැන් මේ හරිය මොනවද තියෙන්නේ ආ කියන්නේ? ත්‍රිමානෝ හිතන මේ. මොනවද දැන් මේ හරිය තියෙන්නේ? ජෙලි. මොනවද තියෙන්නේ? ජෙලි එක සෙට් වෙන්න කලින් මොකද්ද සෙට් වෙනවයි කියන්නේ? ජෙලි එක හයි වෙන්න කලින් මම මේකට මුං ඇට ටිකක් කඩල ඇට ටිකක් පොඩි
බෙහෙත් පෙති ටිකක් මෙහෙම ටැබ්ලට් ඇඳලා බෙහෙත් පෙති ටිකක් තව ටිකක් ලොකු දෙහි ගෙඩියක් වගේකුත් දාන්න. දාලා දැන් මේක සෙට් වෙන්න තියෙනවා. සෙට් වෙනවා කියන්නේ දැන් ජෙලි එක ගල් වෙනවා. දැන් මට කියන්න මේ ඉන්ද්‍රීකා වලට එහෙම යන්න පුළුවන්ද දැන්? බෑ. හරි. එතකොට මේ දාපු දෙහි ගෙඩිය නේද මේකේ ලොකුම එක. ඒක හරියට මොකක් වගේද? ඤස්ටිය වගේ. අනිත් පොඩි කටලට මුංගට රොමෙව මොනවාද? අර මයිට කොන්ඩ්‍රියා ඒ ඉන්ද්‍රිකා වගේ. පැහැදිලිව ගන්න එක ත්‍රිමානෝ හිතන්න මෙහෙම මේක ත්‍රිමානෝ දිමානෝ හිතුවට හරියන්නේ ත්‍රිමානෝ හිතන්න. මැද තියෙනවා රික්තකය. ඒකට පිටින් තියෙනවා ජෙලි ටිකක්. ජෙලි එකේ තනින් තන විවිධ ඉන්ද්‍රීකා මොකද කියන්නේ? සෙට් වෙලා තියෙනවා. පැහැදිලිවට කියන කණන් එහෙමයි තියෙන්නේ. හරි. ජෙලි එක නිසා ඉන්ද්‍රීකා වලට ඉන්න පුළුවන්. මෙතන එක්කෙනෙකුට මෙතන එක්කෙනෙකුට ඉන්න පුළුවන්. නැත්තම් නිකන් වතුර එකක් වගේ තිබුණා මොකද වෙන්නේ? ඔක්කොම ටික ඔක්කොම ඉන්ද්‍රීකා ටික මෙහෙම රඳවෙනවද පල්ලයට වැටෙනවද? පල්ලයට වැටෙනවනේ. මං කියන කාරණේ පැහැදිලිව ඔයගලට. ඔන්න ඕමයි තියෙන්නේ. එතකොට මේ ජෙලි එකට අපි කියනවා මේ ජෙලි එක තියෙන්නේ දැන් මේකේ මාමට කියන මේ හරිය පිටලා තියෙන මොනවෙන්ද? ඇත්තටම සයිලේජ් ජෙලි එකක් තියෙන්නේ. ජල්ලි. මොනවද තියෙන්නේ? ජල්ලි. සිංහලෙන් ජල්ලි. ඉංග්‍රීසියෙන් ජෙලි. සිංහලෙන් මොකද්ද? සිංහලෙන් ජල්ලි. ජල්ලි බැක්කත් ක්‍රියා වුණොත් එම ගුටි කාත් යන ජල්ලි හරි ආග මේ දැන් එතකොට දැන් ඔබට සාමාන්‍ය අදහසක් එන්නේ නැති මේක ඇතුළත තත්වය ගැන දැන් ඊළඟ ළඟයි මේකේ තියෙනවා ළමයි මෙන්න මේ ජෙලි එකේ එක තැනක තියෙනවා ලොකු එකක් ලොකු ඉන්ද්‍රීකාවක් ඒක ඇත්තටම ආලෝක අන්වීක්ෂයටත් පේනවා මේ ලොකු ඉන්ද්‍රීකාවට මොකද්ද අපි කියන්නේ ඤස්ටිය ඔගොල්ලෝ ලම් කරන්න ඕනේ නැහැ මම මේ කිය ඤස්ටිය ඇතුළේ ඊට වඩා ටිකක් තද පැහැති ප්‍රදේශයක් තියෙනවා ඒකට කියන්නේ ඤස්ටිකාව ඤස්ටිය ඇතුළේ තියෙනවා ඤස්ටිකාව හරි ඊට පස්සේ මේකේ තියෙනවා මෙන්න මෙහෙම නිකන් සොසේජස් කරල් වගේව තියෙනවා සොසේජස් කරල් වගේ හැඩේ මේ හැඩේ දැනගන්න ඕනේ ඈ අණ්ඩාකාර මොකක්ද හැඩේ පොතේ තියෙන නම මොකක් අණ්ඩාකාර ඒවත් දණ්ඩාකාර මේ මේවට කියන්නේ ළමයි මේවා ආලෝක අන්වීක්ෂයට පේන්නේ මයිටෝ කොන්ඩ්‍රියා මොනවාද මයිටෝ කොන්ඩ්‍රියා එයා තමයි ශක්තිය හදන්නේ හරියට ජෙනරේටරයක් වගේ ශක්තිය හදන්නේ ඊට පස්සේ මේකේ තව තියෙනවා ළමයි මේ අර ජෙලි එකේ තියෙන්නේ ජෙලි එකේ තනින් තන ස්ථානගත වෙලා තියෙනවා මෙන්න මේව නිකන් සීනි බනිස් ගෙඩි වගේ ඒවා තියෙනවා සීනි බනිස් ගෙඩි වගේ ඒක ඇතුලේ මෙන්න මේම ඔන්නෝම ඔයාලට නිකන් දැක ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔන්නෝම පතර මිටියක් තියෙනවා ඒ පතර මිටිය තව පතර මිටියක් තියෙනවා ඔන්නෝම පතර මිටි මිටි වගේ දැක ගන්න පුළුවන් ඒවා මොනවද කියලා වඩු ගන්නන්නේ ඇතුලේ තියෙන්නේ මේවට අපි කියනවා තෛල කොයිඩ කියලා ඒවා ඔයගලන්ට ඇතුලේ තියෙන පතර මිටි ගැන උගන්නන්න නැහැ එතකොට මේවට කියනවා මොනවද හරිත ලව දැන් ටිකින් ටික ඔන්නෝ ඩි කරනවා ඈ හරිත ලව ඊට පස්සේ තවත් තැනක තියෙනවා ළමයි නිකන් මොනවද ඒකට මොන වගේද ඔගොල්ලෝ දැකලා තියෙනවද පරාටා පරාටා කාලා තියෙනවද කාලා තියෙනවද පරාටා හදනවා දැකලා තියෙනවද එක මිටියේ තියලා චක් චක් ගාලා ගන්නවා දැකලා තියෙනවද පරාටා සමහර අය දැකලත් නැහැ කාලත් නැතුව මේවා කිටි මිටි තියෙනවා ළමයි සමහර දැකලා මෙන්න මෙහෙම මෙහෙම ඔන්නෝම මෙහෙම තියෙනවා හරිද ඒක තනියෙන් දාන මෙහෙම පොඩි පොඩි බෝල බෝලක් තියෙනවා. මේවට අපි කියන්නේ ගොල්ගි සංකීර්ණය කියලා. මොනවද ඒකට කියන්නේ ගොල්ගි. ගොල්ගි ඈ. ගොල්ගි සංකීර්ණය. මේ මේකට කියන්නේ ගොල්ගි දේහය. මේ චුටි චුටි බෝල වලට කියන්නේ ගොල්ගි ආශිකා. ඒ ඔක්කොම එකට ගත්තම ගොල්ගි මොකද්ද? සංකීර්ණය. ගොල්ගි කම්ප්ලෙක්ස් එක මේ තියෙන්නේ. හරි. ගොල්ගි සංකීර්ණය හැදෙන්නේ ගොල්ගි දේහය සහ ගොල්ගි ආශිකා. මේවා එක්කම එකට එක්ක වුණාම තමයි ගොල්කි සංකීර්ණය ඇති. තව තියෙනවා තමයි චූටි ලොකු මෙන්න මේ වගේ මේකේ තාම කුඩයි හරිද? මෙන්න මෙහෙම කෑල්ලයි මෙහෙම චූටි කෑල්ලයි ලොකු කෑල්ලයි පොඩි කෑල්ලයි අට අට ඉලක්කම් වගේ නේද? ඒවා සාමාන්‍යයෙන් මෙහෙම පෙන්වන්නේ ඩොට් එකක් විදියට පෙන්වන්නේ ඒ තරම් කුඩ. ඒ තරම් කුඩයි. ඒ නිසා මම මෙහෙම පෙන්වන්නේ නැතුව චූටි ඩොට් අනවා. මෙහෙම මෙහෙම මේ සෛල ප්ලාස්මේ තනින් තන තියෙනවා මෙහෙම හරිද? මේව තියෙනවා. මේවට කියන්නේ රයිබෝසෝම. රයිබෝසෝම. තේරුණා? තව තියෙනවා. ඉවරයක් නැහැ.
ඊළඟට ළමයි මේක බට ලයින් එකක් වගේ තියෙනවා මේම මේක ඇතුලේ මෙන්න මෙහෙම යන බට ලයින් එකක් වගේ එකක් තියෙනවෝ පැතලි මඩි ආකාර මම පස්සේ ඇත රූපයක් පෙන්වන්නම් මෙහෙම බට ලයින් එකක් ඒකට කියන්නේ අන්ත මේ වචනේ ගොඩක් එන්නේ නැහැ බිංදු දෙකක දැකලා තියෙනවා අං අංගලිය අන්ත ආස්නිය එයාගේ නම අන්තප්ලාස්මීය ජාලිකා ඊළඟට ඤස්ටි ගාවට සෙට් වෙලා තියෙන ළමයි මේ වගේ අන්තප්ලාස්මීය ජාලිකා ඔන්නෝම ඤස්ටි ගාවට සෙට් වෙලා තියෙනවා ඒකේ විශේෂත්වය තමයි ඒ අන්තප්ලාස්මීය ජාලිකා වල මෙන්න මේම රයිබෝසෝම ඒකට ඇටෑච් වෙලා තියෙනවා මෙම සම්බන්ධ වෙලා තියෙනවා එතකොට එයාට කියනවා විශේෂ නමක් රළු අන්තප්ලාස්මීය ජාලිකා රළු ඇයි රළුයි කියන්නේ මෙන්න මේ විදිහට මේ රයිබෝසෝම සෙට් වුණාම එයාට කියන්නේ මොනවද රළු අන්ත ප්ලාස්මීය ජාලිකා එහෙනම් මෙයා කවුද මෙයා රළුයි නම් මෙයා සිනිඳු මෙයාගේ රයිබෝසෝම සෙට් වෙලා නැහැ එතකොට එයාට කියන්නේ සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා රයිබෝසෝම සෙට් වුණොත් කියන්නේ රළු අන්තප්ලාස්මීය ජාලි කා ඔන්නෝ තමයි ප්‍රධාන වශයෙන්ම ඔයගලන්ට සාකච්ඡා කරන්න තියෙන කොටස් ටික. දැන් තේරෙනවද වැඩි? දැන් තේරෙනවද වැඩි? මෙන්න කොටස් ටික ඈ. එහෙනම් දැන් කියන්න බලන්න දැන් බැලුම මතක් කරගන්න. බැලුම. තව එකක්. මේ ඔක්කොම මේ ජෙලි එකට නමක් කියන ළමයි. මොකද්ද මේ ජෙලි එකට කියන නම මේ ජෙලි කන්නේ මේ අමතනම තියෙන්නේ. ඒකනේ මේ ඉන්ද්‍රීක සෙට් වෙලා තියෙන්නේ. ජෙලි එකට කියනවා සෛල ප්ලාස්මේ. සෛල ප්ලාස්මේ. ජෙලියකට කියන්නේ මොකද්ද සෛල ප්ලාස්මේ. හරි නේද වැඩි? ඔන්න ළමයි කොටස් ටික ශාක සෛලයක. දැන් කියන්න බලන්න මම මේ ටික ඔක්කොම මකනවා. මකලා ආනෝ ඕගොල්ලන්ගෙන් ඈ. නම් වශයෙන් නිකන් අපි මකන්න කලින් බලමු. එළියෙම තියෙන්නේ මොකද්ද? සෛල බිත්තිය. ඊට ඇතුලෙන් තියෙන්නේ මොකද්ද? ප්ලාස්ම නෑ සෛල ප්ලාස්මේ නෙවෙයි. ප්ලාස්ම පටලේ දෙවෙනි පටලේ. ඇතුලෙන්ම තියෙන්නේ මොකද්ද? රික්තකය. රික්තකය ඇතුලේ තියෙන්නේ මොනවද? රික්තක රික්තකය ඇදලා තින්නේත් පටලයකින්. ඒ පටලෙට කියන්නේ මොකද්ද? රික්තක පටලේ නැත්තම් තාන ප්ලාස්ටේ. තාන ප්ලාස්ටේ. දැන් මේ හරිය සම්පූර්ණයෙන් පිරලා තියෙන්නේ මොනවයින්ද? ඒ මොනවයින්ද? ජල්ලි. මොනවද? ජෙලි එකකින් පිරලා තියෙන. ඒ ජෙලි එකට මොකද්ද කියන්නේ? සෛල ප්ලාස්මේ. සෛල ප්ලාස්මේ තුල විවිධ ඉන්ද්‍රීකා ස්ථානගත වෙලා තියෙනවා. එතකොට මොනවද ඉන්ද්‍රීකා ප්‍රධානියා කවුද? ඤස්තිය. ඤස්තිය ඇතුලේ තියෙනවා තවත් කෙනෙක් කවුද? ඤස්තිකාව. මේ මොනවද මේ සොසේජස් කරල් වගේ තියෙන්නේ? මයිටෝකොන්ඩ්‍රියා. මේ මොනවද සීනිබන ගෙඩි වගේ තියෙන මොනවද? හරිත ලව. ඊළඟට මේ මොනවද? සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා. මේ මොනවද? රළු අන්ත. වෙනස මොකද්ද කියන්නේ? සිනිඳු සහ රළු අතර වෙනස. සිනිඳු එකේ රයිබෝසෝම තැම්පත් වෙලා නැහැ. රළු එකේ රයිබෝසෝම සෙට් වෙලා තියෙනවා. එතකොට ඒවා රළු අන්තප්ලාස්මීය ජාලිකා. ඊට අමතරව මෙයා මොනවද රයිබෝ සෝම ඔන්න ළමයි කොටස් මෙන්න ශාක සෛලික කෑලි ඈ මෙතන තව එක මොකද්ද ගොල්ගි සංකේතය එයා මොකද කරන්නේ එයා ළමයි විවිධ ශ්‍රාවී ද්‍රව්‍ය ඇතුලේ හදනවා මෙන්න මේවා ඇතුලේ විවිධ ශ්‍රාවී ද්‍රව්‍ය තරල જાති හදනවා හදලා ඔය හෝමෝන වගේවා හදලා ගබඩා කරලා අවශ්‍ය වෙලාවට එළියට දානවා ශ්‍රාවය කරනවා මේක ඇතුලේ විවිධ දේවල් හැදෙනවා ශ්‍රත්‍ය තරල හැදෙන හෝමෝන එන්සයිම් වගේවා ඇදිලා මෙන්න මේ බෝල වලින් ඒක එළියට දානවා මේ. හරි. ඔන්න වැඩේ මම දැන් ඔන්න ඔයාට පුළුවන් කොටස් නම් කරන්න. හරිනේ. පුළුවන් නේද? තනියෙන් ඇදලා නම් කරන්න පුළුවන් වෙන්න ඕනේ සෛලයක් ඈ. හරි එහෙනම් දැන් අපි කොටස් නම් කරමු ඇත් එකේ කොටස් නම් කරමු. මෙන්න. හොඳට බලලා දැන් ඕක උඩින්ම ලියන්න ළමයි මේ නම. මේ ටියුට් එකේ උඩින්ම මෙතන මෙතන හිස්ටිඩක් තියෙනව නේද එතන මොකක්ද කියන්නේ දාර්ශීය ශාක සෛලයක රූප සටහන දාර්ශීය ශාක සෛලයක රූප සටහන කියලා ලියලා නම් කරන්න කෑල්ලෙන් කෑල්ල නම් කරන්න
හරි. ඔන්න දැන් අපි මං ගෙනාවා ලුණු. ඔයාගේ අතුපතේ තියෙන්නේ මේ මොකද්ද ලුණු සිවියක්. කොහොමද බලන්නේ කියලා අපි බලමු අන්විෂයට දාලා. ඉතින් ලුණු සිවියක් ගන්න මේ විදිහට ලුණු ගෙඩියක් අරගෙන ඉතින් මේ ලුණු ගෙඩියේ එම ගලවන්න මේ තියෙන මේ විදිහට ගලවන්න ඕනේ. මම ගලව ගන්න කීපයක්. හරිද? මම ගලව. මම ගලව ගන්න තියෙනවා. හරි. ගලවගෙන ඒක පොඩ්ඩක් ඇලේට. හරිද? ඇලේට ඉරන්න ඕන. ඇලේට ඉරන්න ඕන. මෙහෙම තියලා මේ මෙහෙම ගාන්ට කැලින් නෙමෙයි ඇලේට. ඉරලා කොහොම හරි ඔයගොල්ලෝ මෙන්න සිවියක් ගන්න ඕන. දැන් මේ බලන්න මේ සිවියක් ඇවිල්ලා තියෙනවා පේනවා. මේ තියෙනම. යටි. ඇලේට ඉරන්න ඕනේ. එතකොට චූටි සිවියක් එනවා මේ. මෙන්න මේ කැල. මේ චූටි සිවි කැල තියෙන. ඒක හොඳටම ප්‍රමාණවත් ඇත්තට. ඇති. අවලුණු කැලි කපන්න ඕනෙත් නැහැ. දැන් මේක මේ කැලේ ඇදලා තියෙන මේ ශාක සෛල වලින්. හරි. ඉතින් මේක ඇත්තටම අපි ගන්න ඕනේ මොකද්ද? අන්වීක්ෂ මේ වගේ අන්වීක්ෂ කතාවක් අරගෙන මේක වතුරේ චුට්ටක් දාන්න ඕනේ ඇත්තටම. අන්වීක්ෂ කතාවකට එමෙ තියලා වතුරේ චුට්ටක් මේකට දාන්න ඕනේ. දාලා අරින්න වැසුම් පෙත්තෙන් වහන්නත් ඕනේ. මගේ වැසුම් පෙතිවල පුස් පෙඳිලා තියෙන මේ තිබුණු ඒවත් බලමු. වැසුම් පෙත්ත නැති වුණත් අපිට චෙක් කරලා බලන්න පුළුවන් ඇත. ඔන්න ලුණු සිවිය ගත්තා ශාක සෛලයේ කොටසක් ශාක කොටසක්. දැන් ඉතින් ආලෝක ප්‍රමාණය මදි. හරි, දැන් ළමයි හොඳටම පේනවා ලුණු සිවියේ සෛල ඤස්තිය පෑදිලිව පේනවා. හැබැයි ඤස්තිය ඔබ පොඩ්ඩක් හොඳින් බලන්න වෙනවා. ලොකුවට පේන්නේ අලියට තරමක් සයිස් එකට ඤස්තිය පේනවා. හරිද? පූර්වට සෛලවල ඤස්තියෙම පේනවා, හොඳටම පේනවා. හැබැයි මේකේ සමහර තැන්වල ළමයි දැන් ඔයගොල්ලෝ බලද්දි වෙනේ පොඩි පොඩි රොඩු රොඩු වගේ. ඒකට හේතුව මේකේ මේ පුස් බැඳිලා තියෙනවා. ඒ පුස් නිසා ටිකක් ඒ කියන්නේ සෛලවලට අමතරව තව තව රොඩු රොඩු වගේ පේනවා. ඒක මේ
මේක කොටසක් නෙමෙයි මේ කාචයේ තියෙන ප්‍රශ්නයක් ඒක. හරිද? නමුත් සයිලටික කිසිම අවුලක් නැතු හොඳටම පේනවා. ඤස්තිත් නියමටම පේනවා. ඤස්තිත් නියමටම පේනවා. අපිට මේක වැසුම් පෙත්තකින් වහගන්න තිබුණ නම් තව හොඳට බලන්න. වැසුම් පෙති කතන්දරේ විනාඩියක් දෙන්න බලන්න. හරි වැසුම් පෙති නෑ කමන්න මේ බලන්න එම අවුලක් නෑ පේනවා හොඳටම පේනවා ඇවිල්ලා බලන්න එක එක්කෙනා ඇවිල්ලා බලන්න ඩග්ගල බලන්න ඉක්මනට ඉක්මනට ඉතින් ආය පරක් වෙනවා වැඩ කෝටියක් තියෙනවා හොඳට බලන්න ඔය ඔතන බ්ලොක් කරන්න එපා පේන්නේ නැති වෙනවා ඔතන බ්ලොක් කරන්න එපා ආලෝකය නැතුන පේන්නේ නැහැ බලන්න ඤස්තිය පේනවද කියලා හැම සෛලකම් බලන්න චූටි කළු පාට තිතක් තියෙනවා
කොබුල් සෛල කටලි තියෙන සෛල ඇඳක් දාලා හොරන්නයි හදන්නේ කට ඇතුළ හරිද මේකට වඩාත්ම හොඳ පොඩි යෝගට් ඇත්තක් නෝතිති යෝගට් ඇත්තක් කපන්නේ මම එක ඇත්තක් අරන් ආවා දැන් මේම කට ඇතුළ දාලා හොරලා ගන්න ඕනේ
දැන් එනම් පාඩමට යන්. පාඩමට යන්. නිකන් අත ඉල් කරගන්න එපා මේ පිට ගැස්ම ඇතේ ඔය තියෙන ඉවෙන්. යම් පාඩම. අතර මේකේ වර්ණ කැන්වීමත් මාදි හොඳ අර මෙතනින් බ්ලූ වගේ දැම්මම නියමට වෙනවා. රයිට්. යම් අතව නොතල පොතෙන් දැන් නැවැත්තුවේ ආ ශාක සෛල ඉවරයි ශාක සෛල ඉවරයි දැන් යන්නේ දැන් ඔබ මේක නම් කරා නේද හරි නේද එළියෙම තියෙන මොකද්ද සෛල විත්තිය ඊට පස්සේ තියෙනවා ප්ලාස්මා පටලය ඊට පස්සේ මැද තියෙනවා රික්තක යුෂයයි තාන ප්ලාස්ටය මේ දෙකම එකට ගත්තම මොකද්ද රික්තකය මේ මැද තියෙන රික්තකයේ තරලයක් තියෙන්නේ ඈ තරලයක් පිරලා තියෙන. ඊට පස්සේ හරිතලව තියෙනවා ප්‍රභාසංශ්ලේෂණයට මයිටෝකොන්ඩ්‍රියා තියෙනවා ගොල්ගි සංකීර්ණයේ තියෙනවා. මේ මොකක්ද? ඈ? මලක් වගේ. දැන් මේවා නම් මොනවද? මයිටෝකොන්ඩ්‍රියානේ. ඉතින් මයිටෝකොන්ඩ්‍රියා දිගාතට දිගාතට පැලුනම තමයි ඔහොම පේන්නේ. දැන් සොසේජස් කල්ලා දිගාතට පැලුවමනේ මේව පේන්නේ. මෙහෙම හරස් අතට පැලුවොත් පේන්නේ කොහමද? දැන් සොසේජස් කල්ලක් වගේ තමයි මයිටෝකොන්ඩ්‍රියා. එතකොට දිග අතර පැලු පැලුනොත් නේ මෙහෙම පේන්නේ. මේ අතර පැලුනොත් කොහමද පේන්නේ? රවුමක් නේ පේන්නේ. සොසේජස් එක මෙහෙම කැපුවොත් ඒ වගේ එකක් තමයි මේ තියෙන්නේ. හරි. ඊට පස්සේ රයිබෝසෝම තියෙන අන්තඃප්ලාස්මීය ජාලිකා ඤෂ්ටි ඤෂ්ටිකාව ඒ ටික තියෙනවා. හරිනේ. ඊට පස්සේ සත්ත්ව ශෛලයකට යා. දැන් සත්ත්ව ශෛලයක ළමයි වැඩේ තියෙන්නේ ශෛල බිත්තියක් නැත. සත්ත්ව ශෛලයේද ශෛල බිත්තියක් නැහැ. හරිද? එහෙනම් එයාගේ එළියෙම තියෙන ප්ලාස්මා පටලය. ඊට පස්සේ සත්ත්ව ශෛලයේ මැද විශාල රික්තකයක් නැහැ. විශාල රික්තකයක් නැහැ. ඒක නිසා යාගේ ඤෂ්ටියාට ඕන තැනකින් තොඩක් වෙලාට මේ මැද තියෙන්න පුළුවන්. ශාක සෛල වල ඤෂ්ටිය එළියට තල්ලු වෙලා තියෙනවා. ඒ මැද රික්තකයක් තියෙන නිසා ඤෂ්ටියට රිසිස් පරිදි ඕන තැනකින් ඉන්න බෑ. ඔයා අර ලුණු සිවිය හරියට බැලුවනම්. ඔයා අවංකව බැලුවනම් තමයි දැක සමහර අයලා මෙහෙම දින මෙහෙම ගියා. ඕන නැති ඒක පට කරන් දෙයක් නැහැ. නමුත් ඔබ හරියට බැලුවනම් අර ඩොට් එක තිබුණේ මැදද කෙළවරට වෙන්න. කෙළවරට වෙන්න තිබුණේ. මැද තියෙන්න බෑ. හරි. ඉතින් ඔන්න වගේ තමයි අපි යමු එනම් සත්ව ශෛලය ගැන කොටස් දැන් ඒකෙත් තියෙනවා සිනිඳු අම්පතස් ප්ලාස්මීය ජාලිකා ශෛල ප්ලාස්මික යන ජෙලි එක රයිබෝසෝම තියෙනවා ගොල්ගි සංකීර්ණයේ තියෙනවා කේන්ද්‍ර දේහය මම ඒක කියලා දුන්නේ නැහැ පොතේ කොහෙවත් තැනක කේන්ද්‍ර දේහය ගැන උගන්වන්න නැහැ මෙතන විතරක් නිකන් දාලා තියෙනවා ඒක නිසා ඒක ලියා ගන්න මම විභාජනය ගැන කියලා දීත් ඕන නම් චුට්ටක් මෙයාගේ කාර්යය කියලා දෙන්නම් ලොකුවට කියලා දෙන්න නැහැ කේන්ද්‍ර දේහය ගැන අනිත් ටික අරවම තමයි හා නම් කරගන්න උඩින් ලියන්න සත්ත්ව ශෛලයක දර්ශීය සත්ත්ව ශෛලයක රූප සටහන් දර්ශීය සත්ත්ව ශෛලයක රූප සටහන් කියලා නම් කරගන්න
අයිතල කියන්න මේ මේකෙන් චුටි චුටි බෝල් මේක හැදෙන දේවල් බෝල වලට පෙර වෙනවා. ඒ බෝල මෙන්න මෙහෙම ඇවිල් සයිලින් එලියට යනවා. අයිතල දාලා තියෙන මෙයා මෙහෙම යනවා. දැන් මේ මේ මගේ කැලි වල කෙලවර තියෙනවා. කෙලවර පිම්බිලා ගැලවිලා යනවා. ගැලවෙනවා මේක බෝලයක් වත්. ඊට පස්සේ මේම තල්ලු වෙලා සයිලේ කෙලවරට ඇවිල්ලා එලියට වැක්කේ. ඒකේ තියෙන ඒකේ තියෙන මොනවා හරි රසායනික ද්‍රව්‍යයක් ඒකේ එලියට වැක්කේ. ඔය එලියට යන අවස්ථාව. ඇවිල්ලා මෙතනින් ඇරෙනවා. ඇරුණාට පස්සේ මේ මල්ලේ තියෙන දේවල් එළියට එනවා. ගොල්ගි දෙයි. ගොල්ගි ආශේක. ඊට දාලා මේව හැදෙන ඒවා මෙම බෝල වලට ගිහිල්ලා ඒවා මේකට ගිහිල්ලා ඒකෙනුම් බෝල හැදෙලා ඒ බෝල වල බෝලයක් කියන්නේ මේකට ආශීකාවක් කියලා කියනවා. ඒක මේක හැදෙන තරලේ පිරෙනවා. පිරලා මෙතෙන්ට ගිහිල්ලා ඇරෙනවා. ඇරුණාට පස්සේ ඒකේ තියෙන ද්‍රව්‍ය එළියට වැක්. මේක මයිටොකොන්ඩ්‍රිය. ඒකයි දිර දිර තිය සයිලෙන් මෙහෙම දෙකට කපලානේ මේ ඇඳලා තියෙන්නේ නෑ ඒක නිකන් මො පොන්චියට වගේ දී ඉවරද නම් කරලා ඉවරද හැමෝම රයිට් එහෙනම් යන් ඊළඟ කොටස දැන් කෑල්ලෙන් කෑල්ල උගන්වන්නයි යන් කොටසින් කොටස උගන්වනවා සයිල බිත්ති ඉඳලා උගන්වනවා සයිල බිත්ති ඉඳලා උගන්වනවා දැන් මේ තියන්නේ සයිලේක තියෙන දේවල් ටිකක් තමයි පේන අරවම තමයි ඉතින් මේ තවත් රූප සටහනක් ඈ මේ තියෙන්නේ ත්‍රිමාණව ඇඳපු රූප සටහනක් සයිලේ ඇතුලේ ඔන්නෝ වගේ අර මං කිව්වේ බැලුමක් ඇතුලේ මක් ඇතුලේ බැලුමක් මේ තියෙන්නේ ආ මේක සත්ව සයිලයක් මේක සත්ව සයිල නිසා එහෙම ඇතුලේ බැලුවා නෑ රික්තකයක් ඈ මේ තියෙන්නේ අර කේන්ද්‍ර දේහ කියලා ඕගොල්ලෝ ලකුණු කර කෑලි මේ තියෙන්නේ ගොල්ගි සංකීර්ණ මේ තියෙන්නේ අන්තස් ප්ලාස්මේ ජාලිකා ඒවට රයිබෝසෝම මේ වෙලාව මේ තියෙන්නේ ඤස්තිය මේ තියෙන්නේ ඤස්තිකාව ත්‍රිමානෝපේන විදිය ත්‍රිමානව ඈ රයිට් අපි වැඩේට බහිමු එනං කෑල්ලෙන් කෑල්ල ඉගෙන ගමු මොකක්ද ඉස්සෙල්ලාම සෛල බිත්තිය හොඳට අහගන්න මේන්න ඕන මං සම්පූර්ණ විස්තරේ කියන ඔයාට ඉස්සෙල්ල ඈ ඊට පස්සේ අපි ලියාගෙන ලියාගෙන යනවා සෛල බිත්තිය හොඳට අහගන්න සෛල බිත්තිය කියන එකේ ළමයි සෛල බිත්තිය කියන එක නා සජීවී නෑ සෛල බිත්තිය කියන කෙනා මොකද කියන්නේ අජීවී ඒකේ කිසිම ජීව ක්‍රියාවක් මුකුත් වෙන්නේ නෑ අරද නිකම්ම නිකන් ස්තරයක් විතරයි. හැබැයි ප්ලාස්මා පටලයකට ඇතුලෙන් තියෙන පටලය එහෙම නෙමෙයි ඒක සජීවි. හරි? එතකොට සෛල බිත්තිය අජීවි. ඒක හැදිලා තියෙන්නේ ප්‍රධානම සංඝටකේ තමයි සෙලියුලෝස්. දැන් ඕගලන්ට අපි මේවා ඉගෙනුවේ පළවෙනි පාඩමේදී. මතකද? සෙලියුලෝස් කියන්නේ මොන జాතියේ පෝෂකයක්ද? කාබෝහයිඩ්‍රේට් වලත් මොකක්ද? පොලිසැකරයිඩය. මතකද? පොලිසැකරයිඩ් තුනේ එකක් තමයි සෙලියුලෝස්. එතකොට ශාක සෛලයේ ඇතිලා තියෙන සෙලියුලෝස් ඊට අමතරව ඕකේ තියෙන්න පුළුවන් හෙමි සෙලියුලෝස්. සෙලියුලෝස් වලට ඉස්සරහට දානවා කෑල්ලක් හෙමි කියලා. එතකොට මොකද්ද? හෙමි සෙලියුලෝස්. එමන් නැත්තම් පෙක්ටින් වගේ රසායනික ද්‍රව්‍ය ප්‍රධානියා මෙයා. ප්‍රධානියා කවුද? සෙලියුලෝස්. ඉතින් මේ ශාක සෛලයේක මේ එළියෙම තියෙන ඉස්තරේ නිසා ශාක සෛලයට හැඩයක් ලැබිලා තියෙනවා. දැක්කනේ සත්ව සෛලයට කිසිම හැඩයක් තිබුණා නෑනේ නිකන් දැක්කන් නිකන් චොරවෙච්චරිය නිකන් නේද කිසිම හැඩයක් නෑනේ ආ හැබැයි මේකේ හැඩයක් තියෙනවා හරි ඊළඟට මේකේ අපි ගත්තොත් එහෙම හැඩයක් ලැබෙනවා සන්ධාරණය ඒ කියන්නේ ශක්තිමත් භාවයක් ලැබෙනවා ඊට අමතරව ආරක්ෂාව ලැබෙනවා ශාක සෛලයට පිට තින්නෙන දේවල් වලින් ආරක්ෂා කරගන්න මෙන්න මේ සෛල බිත්තිය වැදගත් වෙනවා ඉතින් ওই ටික තමයි ඕගලන්ට සෛල බිත්තිය වෙන කිසිම දෙයක් නෑ සෛල බිත්තියට ඔච්චරයි ඉගෙන ගන්න තියෙන්නේ මම ඔබට පෙන්නන්නම් සෛල බිත්තියක් අපි ගත්තොත් සෛල බිත්තිය මෙන්න මේ වගේ තමයි ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයට පේන්නේ. ඒක නිකන් තන්තු ගොඩාක්. සෙලියුලෝස් ෆයිබර්ස්. සෙලියුලෝස් වලින් ඇදිත චූටි චූටි තන්තු ගොඩාක් රබර් මෙට්ටේ වගේ. එක මත එක තිබිලා තිබිලා තමයි මේක හැදිලා තියෙන්නේ. මේ තියෙන්නේ ශාක සෛලයක සෛල බිත්තිය පරිලෝකන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් බැලුවම පේන විදිය. ඒක ඉතාම තුනී ළමයි පේන්නේ. දැන් ඔබ දැක්කද මට කියන්න සෛල බිත්තිය දැක්කද? දැන් මේක බලද්දි සෛල බිත්තිය දැක්කද? නෑ මායිම පේනවා. ඒක සෛල බිත්තියයි ප්ලාස්මාටලයි දෙකම තමයි මේ පේන්නේ. නැතු අපිට වෙන් කළා පේන්නේ ඒ තරම් තුනි හරිද? රයිට් අපි ලියමු එනවා මේකේ කතා ටික ලියමු. ගන්න. පළවෙනි ප්‍රශ්නේ. චුට්ටි චුට්ටි විස්තර දෙන්නේ හා. මෙම මෙය පවතින්නේ කුමන සෛලවලද? කොහෙද සෛල බිත්තිය තියෙන්නේ? ශාක සෛලවල ලකුණු කරාද සෛල බිත්තිය? සත්ත්ව සෛලවල ලකුණු කරාද සෛල බිත්තිය? සත්ත්ව සෛලවල ලකුණු කරාද? නැහනේ. එහෙනම් මේක තියෙන්නේ මොන සෛලවලද? ශාක සෛල. සත්ත්ව සෛලවල නෑ. දැන් ශාක සෛල වල තමයි සෛල බිත්තිය. ඊළඟට අහනවා සෛල බිත්තිය ජීවීද අජීවීද? උත්තරේ අජීවී. ජීවී නෑ.
සෛලබිත්තිය සෑදී ඇති ප්‍රධාන සංඝටකය මොකක්ද? සෙලියුලෝස්. දැන් කිව්වේ මේ ඔන්න වචන තියෙනවා මෙතන මේ රතු පාටට සෙලියුලෝස්. සෛලබිත්තිය සෑදී ඇති ප්‍රධාන සංඝයට සංඝටකයට අමතර වෙයි අඩංගු අනිත් සංයෝගය මොනවද? සෛලබිත්තිය ප්‍රධාන සංඝටකයේ සෙලියුලෝස්. අතුරු සංඝටක දෙකක් මං කිව්වා මතකද? හෙමි සෙලියුලෝසුයි පෙක්ටිනු. යා මේ හෙමි සෙලියුලෝස් සහ පෙක්ටින් ප්‍රධාන නොවුනත් අල්ප වශයෙන් තියෙනවා. හෙමිසෙලියුලෝස් පෙක්ටින්. හෙමිසෙලියුලෝස් පෙක්ටින්. ඒ පෙක්ටින්. නමේ වසර ඉගෙන ගත්ත එකනේ. කෙඳි. ඔව්. පෙක්ටිනේස් කියලා අපි ඉන්නවා. ඊළඟට සෛලබිත්තියේ කෘත්‍ය කියන්න බලන්න. සෛලබිත්තියේ කෘත්‍ය කියන කෘත්‍ය. සෛලයට හැඩයක් ලබා දෙනවා. සෛලයට ආරක්ෂාව සපයනවා. සෛලයට ශක්තිමත් භාවයක් ලබා දෙනවා නේද? වැඩ ගොඩයි. ලියමු එනවා. මොකද එක පාටුනේ භූතයක්වත්ද? ලියමු එනවා. මේ ආකාරය ලියන්න. සන්ධාරණය, ආරක්ෂාව, හැඩයක් ලබා දීම. සෛලයට හැඩයක් ලබා දෙනවා. පිටින් නිකන් හරියට සැකිල්ලක් වගේ මේක ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ ශක්තිමත් බවක් ලැබෙලා දෙනවා. ආරක්ෂාව. සෛලබිත්ති ඉවරයි ළමයි ඈ. ඔච්චරයි. සෛලබිත්තියේ වෙන මොකුත් නැත. චුට්ටයි. ඊට පස්සේ අපි යනවා ප්ලාස්ම පටලය. ඒකට ඇතුළතින් තියෙන කොටසනේ ප්ලාස්ම පටලයවත් සිල ප්ලාස්මේ මේ සෛල පටලය කියලා තියෙන නේද? ප්ලාස්ම පටලය. ශාක සෛලවල ප්ලාස්ම පටලය පවතින්නේ කොහේ? මට කියන්න මේ. දැන් ලකුණුත් කරා. ප්ලාස්ම පටලය ශාක සත්ව දෙකටම තියෙනවද? එකක විතරද තියෙන්නේ? දෙකේම තියෙනවද නැද්ද? දෙකේම තියෙනවා. ශාකයක ශාක සෛලයක සෛල පටලයේ තියෙන එළියෙන්මද ඇතුලෙන්ද ටික? ඇතුලෙන්. සෛල බිත්තියේ වහාම ඇතුලෙන්. සෛල බිත්තියේ වහාම ඇත. හැබැයි සත්ව සෛලයක ඕක තියෙන්නේ එළියෙන්. මොකද ආරය සෛල බිත්තිය සත්ව සෛල. සෛලයේ එළියෙම තියෙන මෙන්න මේ පටලයේ ප්ලාස්මා පටලය. මේක මාර්ථදගත්. මේක ගැන ඉගෙන ළමයි අවුරුද්දක් වුණා. එච්චර තියෙනවා. මාර්ථෝගයක් ඉගෙන ගන්න තියෙනවා මේ සෙල් මෙම්බ්‍රේන් එක නැත්නම් සෛල පටලය ගැන. මෙන්න පොත්. විශ්වවිද්‍යාලේ ගියාම පිටු 2000යි 1500යි පොත්. ඔගොල්ලෝ කල්පනායි අයියෝ සර් චුට්ටි පටලයක්. ඔව් චුට්ටි තමයි. හැබැයි බෙහෙත් ගොඩක් ඩිසයින් කරන්නේ. බෙහෙත් වර්ග තියෙනවා නේද? අපි බොන බෙහෙත් වර්ග විවිධ ලෙඩවල වලට. ඒක සෛල ඇතුළට යනවද කොහොමද යවන්නේ? ඒ ඔක්කොම ඩිසයින් කරන්නේ මේ සෛල පටලේ ක්‍රියාකාරීත්වය දන්නේ නැත්නම් මුකුත් කරන්න බෑ. තව සෛල පටලේ ගැන අවුරුදු ගාණක් වුණත් ඉගෙන ගන්න පුළුවන්. ඒ තරම් තොරතුරු තියෙනවා. සහ හොයාගත් නොගත් තොරතුරුත් ගොඩක් තව ඇති අපිට හොයාගන්න. හරි. ඒ තරම් විශාල කාර්යයක් ගොඩේවල් තියෙනවා මේක ඉගෙන ගන්න. හොඳේ සෛල පටලේ. රයිට්. ඉතින් අපි ලියමු. ශාක සෛලයක අපෙන් අහන ප්ලාස්ම පටලය පවතින්නේ කොහෙද ලියන්න? සෛල බිත්තියට වහාම ඇතුළින්. සෛල බිත්තියට වහාම ඇතුළින් තමයි ප්ලාස්ම පටලය තියෙන්නේ. මොකද ශාක සෛලයක එළියම තියෙන සෛල බිත්තියනේ. එතකොට ඒකට වහාම ඇතුළින් තමයි මේක තියෙන්නේ. ඊළඟට අහනවා සත්ත්ව සෛලයක ප්ලාස්ම පටලය පවතින්නේ කොහෙද? පිටතම පටලය ලෙස පවතින. පිටතම පටලය එළියම තියෙන පටලය. පිටතම පටලය ලෙස පවතී. අන්න දැන් ඊළඟට නියම කෑල්ලක් තියෙනවා. ප්‍රධාන වශයෙන් ප්ලාස්ම පටලය සෑදී ඇත්තේ කුමන සංඝටක වලින්ද? රයිට්. දැන් අපි මෙයාගේ මෙයා හැදිලා තියෙන ඒවා ගැන කතා කරන්න කලින් දැන් ටීකට කලින් කිව්වා තෛල බිත්තිය හැදිලා තියෙන දේවල්. මොනවද හැදිලා තියෙන්නේ? ප්‍රධානිය සෙලියුලෝස්. අනිත් ඒවා හෙමිසෙලියුලෝස් පෙක්ටින්. දැන් මෙයා හැදලා තියෙන දේ තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ප්ලාස්ම පටලේ සජීවී. ඒකේ ජීව ක්‍රියා සිද්ධ වෙනවා. හරි. ඔන්න බලන්න රූප සටහන. මේ තියෙන්නේ ප්ලාස්ම පටලය හැදලා තියෙන විදිය. මේ කියන්නේ ඔබ මේ සෛලයක් නෙවෙයි මේ තියෙන ළමයි. දැන් ඔයාගේ සෛලයේ තියෙනවනේ මෙහෙම. මේ ශාක සෛලයක් කියන්නේ සත්ව සෛලයක් කියලා හිතන්න. ඒකේ මේ එළියෙම තියෙන පටලය ලොකු කරලා බලුවම පේන විදිය තමයි මේ. එළියෙම තියෙන පටලය ලොකු කරලා බලුවම පේන විදිය මේ. පැහැදිලිද? මේ පටලය මේ තියෙන මේ චූටි පටලය එක ලොකු කරාම මෙහෙම පේනවා. මේ මිනිස්සු ටිකක් හිටගෙන ඉන්නා වගේ ඔයගලන්ට පේනවා මේ ගොඩක්. නිකන් රැස්වීමක් වගේ. අනිත් පැත්තට තුන් හිටගෙන ඉන්නවා.
එතකොට මේවට කියන්නේ පොස්ෆොලිපිඩ්. සෝරි මේ තියෙන්නේ පොස්ෆොලිපිඩ් බයිලේය. පොස්ෆොලිපිඩ් ද්විත්ව ස්තරේ. උඩින් ස්තරයයි යටින් ස්තරයයි. පොස්ෆොලිපිඩ් කියලා જાතියක් තියෙනවා. පොස්ෆොලිපිඩ්. පොස්ෆෝ කියන්නේ මේ ඔළුව කැලලට. මේ යට කැලලට කියන්නේ මොකද්ද? ලිපිඩ්. එතකොට මේවා ප්‍රධාන වශයෙන්ම ශාක ශෛලිය හැදලා තියෙන මොනවද? පොස්ෆෝ. ඔය ප්ලාස්මා පටල හැදලා තියෙන මොනවද? පොස්ෆොලිපිඩ් වලින්. ප්‍රධානියා පොස්ෆොලිපිඩ්. ඒ පොස්ෆොලිපිඩ් ද්විත්ව ලේයරේ ඇතුලේ තැනින් තැන අල බැහැලා වගේ මේ මොනවද මේ තියෙන්නේ? ප්‍රෝටීන්. මොනවද තියෙන්නේ? ප්‍රෝටීන්. මේ තැනින් තැන ප්‍රෝටීන් තියෙනවා. මේම සමහර ඒවා සම්පූර්ණයෙන් බැහැලා, සමහර ඒවා බඩට බැහැලා, සමහර ඒවා දෙමෙ. මේක චැනල් ප්‍රෝටීන් කියන ළමයි වතුර. ශාක ශෛලයේට එහාට මෙහාට යන්න දෙන ප්‍රෝටීනියක් තියෙනවා. මැද සිතුරක් නිකන් උළු වර්ණයකක් වගේ. මැද සිතුරක් තියෙනවා. එතකොට මෙහෙන් වතුර ඇතුළට, ඇතුළෙන් වතුර එළියට යන්න පුළුවන් මේ චැනල් ප්‍රෝටීන් හරහා. හරිද? සමහර ඒවා තියෙනවා මේ සමහර ප්‍රෝටීන් තියෙනවා එහෙම සිතුරු නැහැ. එහෙම සිතුරු නැති වුණාම ඔයා හිතන්නකො මේ ශාක ශෛලිය මේ සත්ව ශෛලියේ පිටත කියලා. එහෙනම් මේ කොහෙද? ඇතුළනේ, මේකනේ පටලේ. එතකොට සමහර ද්‍රව්‍ය ඇතුළට එන්න ඕන වුණාම මේ මේකට බැඳෙනවා ඇවිල්ලා. මේ ප්‍රෝටීනෙට බැඳෙනවා. බැඳුනම ළමයි ශාක ශෛලිය ඇතුලේ ශක්තිය නිෂ්පාදනය කරනවා. ඒ ශක්තිය දුන්නු ගමන් මේක කැරකෙනවා. මේම කැරකෙනවා මේ ප්‍රෝටීන් එක. දැන් කැරකුණාට පස්සේ මේ ද්‍රව්‍ය එළියේද තියෙන්නේ ඇතුළේද තියෙන්නේ? ඇතුළේ. ඊට පස්සේ යා නිදහස් වුණාම ඇතුළට එනවා. පෑදවට කියන කාරණේ තමයි. ඒක එක එක යාන්ත්‍රණ මතර මට මේ මම මේ අපිට උගන්වන්නේ විශ්වවිද්‍යාලේ සාමාන්‍ය පෙළදු ගන්නන්නේ නැහැ. නිකන් මේ සුරංගනා කතා කියන වගේ තමයි දැනෙන්නේ. අපේ මහාචාර්යවරයල කියන මේක මේ වෙනවා, මේ කරගෙන ඇතුළට එනවා. පැහැදේ ශක්තිය නිකුත් වෙනවා, ශක්තිය වැය වෙනවා. ඉතින් කෙසේ වෙතත් මම මේ දේවල් හැමදේම ඔයගලන්ට කිව්වේ මෙන්න මේ කාරණේ නිසා. ප්ලාස්මා පටලේ මොකද කරන්නේ? ප්ලාස්මා පටලේ මොකද කරන්නේ? සෛලයේ ඇතුළට හා පිටතට යන ද්‍රව්‍ය පාලනය තේරුණා. සමහර ඒවාට අනේ යන්න දෙ. ජලයට වම්ප පාලයන් කියලා යන්න දෙන්න. සමහර දේවල් වලට තෝරා බේස්ගෙනයි යන්න දෙන්නේ. දැන් මට කියන්න බලන්න, ඕගොල්ලෝ අටේ දිගන ගත්තා. වතුරට විතරක් එහා මෙහා යා හැකි. අනිත් ඒවා තෝරලා බේරලා යවන පටලවට කියන්නේ මොනවද? අර්ධ පාරගමේ පටල. මතකද අපි අට වසරේ 11 වෙනි පාඩමේ දිගන ගත්තා ආශෘතිය කියලා දෙයක්. මතකද? අර්ධ පාරගමේ පටලයක් ගැන ජලාංශ සාන්ද්‍රණය වැඩි ස්ථානයක සිට ජලාංශ සාන්ද්‍රණය අඩු ස්ථානයක් දක්වා අර්ධ පාරගමේ පටලයක් තුළින් ජලය ගලවන ක්‍රියාව මොකද්ද? ආශෘතිය. අන්න. මෙයා අර්ධ පාරගමේ පටලයක්. හරිද? ඒ කියන්නේ ඕන ඕන අයට යන්න දෙන්නේ නැහැ. හරි, තෝරා බේරාගෙන තමයි වෙනම් මට කියන්නේ ප්ලාස් පටලේ ප්‍රධානම කාර්යයක් තමයි සෛලයේ තුලට සහ ඉන් පිටතට ද්‍රව්‍ය ගමන් කිරීමේදී ඒවා තෝරා බේරා ගමන් කරවීමට සැලැස්වීම. වර්ණ පාරගම්ය පටලයක්. වර්ණය කියන්නේ මොකක්ද? තෝරීම. වර්ණ පාරගම්ය පටලයක් කියලත් කියන්න බලන්න. තෝරා බේරා යන්න දෙනවා. හැම කෙනාටම යන්න දෙන්නේ නැහැ. හරි, සමහර ඒවා යන්න බැත්තා ශක්තිය දාලා ගන්නවා. සමහර ඒවා ඔටෝමැටිකලිම නිදහසේ අක්‍රීයවත් වෙනවා. හරි, ඒකයි මම කිව්වේ මේක ගොඩතාව මේක ඔයගලන්ට උගන්වන්න නැහැ. මේ මොනවද මේ? කාබෝහයිඩ්‍රේට් තියෙන ඇන්ටනා දාලා වගේ. හරිද? මේවා ඇත්තටම ඇන්ටනා. මේවා වයින් පුළුවන් සෛලයේ පිටත තියෙන සිදුවීම් පිළිබඳ දැනුවත් වෙන්න. මේවා ඇන්ටනා විදිහට ක්‍රියාත්මක වෙනවායි කියලා හොයාගෙන තියෙන ඇන්ටනා. ඒක නම් ඔයගලන්ට උගන්වන්න නැහැ. හරිනේ? හොඳයි, නම් අපි යමු ප්‍රධාන වශයෙන් ප්ලාස්පටලේ සෑදී ඇති සංගත කාලියත්. පොස්ෆොලිපිඩ්. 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 මේක දාලා ඇති කොහේ හරි. නෑනේ. ආමේ මේ අච්චුපුත්තේ තියෙන ටික තියෙනවා. ඔයාලා කියන පොස්ෆොලිපිඩ්. නිකම්ම ලිපිඩ් කියලා මෙතන දාලා තියෙන. නමුත් ඒක පොස්ෆොලිපිඩ් ඈ. පොස්ෆොලිපිඩ්. ඊට පස්සේ ප්‍රෝටීන්. අර අල බහැල වගේ නිල් පාට තිබුණේ මොනවද? ප්‍රෝටීන්. ප්‍රෝටීනුත් තියෙනවා තැනින් තැන. ප්‍රෝටීන්. ඊට පස්සේ කාබෝහයිඩ්‍රේටත් තියෙනවා මේ ප්ලාස්මා පටලේ. කාබෝහයිඩ්‍රේට්. පොස්ෆොලිපිඩ් ප්‍රධානිය පොස්ෆොලිපිඩ් ඈ. ඊට අමතරව චුටි චුටි තියෙන ප්‍රෝටීනුයි කාබෝ හයිඩ්‍රේට්. ඉතින් ඔයාට මේකේ මේ රූප සටහනත් ඒක ඕන නම් ලියා ගන්න පුළුවන්. එතකොට ඔයා දන්නවනේ මේ මොනවද කියලා. මේ නිල් පාට තියෙන යා මොනවද කියන්නකෝ? මොනවද? ප්‍රෝටීන. මේ මොකද්ද? පොස්ෆෝ. මොනවද? ලිපිඩ්. පොස්ෆොලිපිඩ්. මේ මොනවද? ඒක නම් දාලා තියෙනවනේ කාබෝ හයිඩ්‍රේට්. සිංහලෙන් ඉංග්‍රීසියෙන් දාලා තියෙනවා. ඔබට ඕන නම් සිංහලෙන් ලියන්න. ඉංග්‍රීසියෙන් දාලා තියෙනවා. අවශ්‍ය නම් සිංහලෙන් ලියන්න. හරිද? ඊට පස්සේ සෛල ප්ලාස්මේ කාර්යය දැන් කියලා දුන්න. කියන්න බලන්න. තව එකක් තියෙනවා.
ශෛලයක ප්ලාස්ම පටලයට කියන තවත් නමක්. මොකක්ද? ශෛල පටල. ශෛල පටලය කියලත් කියනවා. ප්ලාස්ම පටලය කියන තව නමක් තමයි ශෛල පටල. යටම තියෙන ශෛල පටලේ. රයිට්. මට දැන් ඕගොල්ලෝ කවුරු හරි කියන්න මෙයාගේ කාර්යය මොකක්ද? මෙයාගේ කාර්යය මොකක්ද? මෙයා හරියට ගේට්ටුවක් වගේ. මෙයා මොකද කරන්නේ? ශෛලයේ තුලට හා ශෛලයෙන් පිටතට ද්‍රව්‍ය ගමන් කිරීම මොනවා කරනවද? පාලනය කරනවා. එයා මොකක් විදියට වැඩ කරනවද? ගේට්ටුවක් වගේ. ඔව්. අර්ධ පාරගම්‍ය පටලය. ආලිය. ශෛලයේ තුලට සහ ඉන් පිටතට. ශෛලයේ තුලට සහ ඉන් පිටතට. ශෛලයේ තුලට සහ ඉන් පිටතට. ද්‍රව්‍ය ගමන් කිරීම. ද්‍රව්‍ය ගමන් කිරීම. එක එක ද්‍රව්‍ය ඇතුළු වෙන එක පිට වෙන එක ඈ. ද්‍රව්‍ය ගමන් කිරීම. ආස්ම පටලය මගින් පාලනය කරයි. ප්ලාස්ම පටලය මගින් පාලනය කරයි. ප්ලාස්ම පටලය මගින් පාලනය කරයි. මෙය ඒකමයි. මෙය අර්ධ පාරගම්‍ය පටලයක් ලෙස ක්‍රියා කරයි. මෙය අර්ධ පාරගම්‍ය පටලයක් ලෙස ක්‍රියා කරයි. මේ අර්ධ පාරගම්‍ය පටලයක් ලෙස ක්‍රියා කරයි. තවදුරටත් ලියනවා. තව නමක් එකට කියනවා ළමයි. මේමත් කියනවා ලියන්න. ද්‍රව්‍ය තෝරා බේරා ගමන් කරවීමට සලස්වන නිසා ද්‍රව්‍ය තෝරා බේරා වර්ණය කරනවා. වර්ණය. වර්ණය කරනවා එතන තෝරනවා. ද්‍රව්‍ය තෝරා බේරා ගමන් කිරීමට ඉඩ සලසන නිසා ද්‍රව්‍ය තෝරා බේරා ගමන් කිරීමට ඉඩ සලසන නිසා වරණ පාරගම්‍ය පටලයක් ලෙසද හඳුන්වයි. වරණ වරණය කරනවා කියල ළමයි තෝරලා බේරනවා. තෝරා බේරා වරණ පාරගම්‍ය පටලයක් ලෙසද ක්‍රියා කරයි. වරණ පාරගම්‍ය පටලයක් ලෙසද ක්‍රියා කරයි. වරණ පාරගම්‍ය පටලයක් ඈ. වරණ පාරගම්‍ය පටලයක් ලෙසද ක්‍රියා කරයි. රයිට්. ඉවරයි. මොකද්ද? ශෛල ප්ලාස්මේ ඉවරයි. සෝරි, මේ ප්ලාස්ම පටලේ ඉවරයි. දැන් යන්නේ ශෛල ප්ලාස්මේ සයිටොප්ලාසම්. මොකද්ද ශෛල ප්ලාස්මේ කියන්නේ? මම ඔයගොල්ලන්ට කියලා දීලා ඉවරයි. ළමයි, මේ ශෛලයක ඇතුලේ තියෙනවනේ ඉන්ද්‍රීකා, මේ එළියෙන් තියෙනවනේ පටල, මැද තියෙනවා රික්තකය. ඒ දෙක ඇරුණම මේ හරි ඉන්ද්‍රීකා තියෙනවනේ. ඉන්ද්‍රීකායි තව මොනවද තියෙන්නේ? ජල්ලි. මොනවද තියෙන්නේ? ජල්ලි. එතකොට මේ ශෛලයක ඉන්ද්‍රීකා ටික ඔක්කොම එළියට ඇදලා ගත්තා. ඉතුරු වෙන්නේ මොකක් විතරද? ජල්ලි ටික විතරයි. අන්නේ ජල්ලි වලට කියන්නේ මොකද්ද? ශෛල ප්ලාස්මය. මොකද්ද කියන්නේ? ශෛල ප්ලාස්මය. තේරුණාද? මේ ජෙලි සෙට් එක ජෙලිටි ජෙලියකට කියන්නේ මොකද්ද? ශෛල ප්ලාස්මය. ඒක තමයි අනිත් ඒවා ඔක්කොම තැම්පත් වෙලා තියෙන. එතන මෙතන අතන මෙතන ඉන්ද්‍රීකා ටික තියෙන මේ ජෙලියක තුල. ඒ ජෙලියකට තමයි කියන්නේ ශෛල ප්ලාස්මය කියලා. ඉන්ද්‍රීකා රහිතව ඈ. ඉන්ද්‍රීකා ටික අයින් කරාම ඉතුරු වෙන ජෙලියකට කියන්නේ ශෛල ප්ලාස්මය. ලේ ශෛලයක ඉන්ද්‍රීකා හැරුණු විට ඉන්ද්‍රීකා ටික අයින් කරාම ශෛලයේ තුල අඩංගු ජල්ලිමය තරලමය කොටස ජල්ලි හයිලයිට් කරගන්න ජල්ලි ජල්ලිමය තරලමය කොටස ජෙලි වගේ කොටස ජල්ලිමය තරලමය කොටස හයිලයිට් කරගන්න ජල්ලි ජෙලි වගේ කොටස ඈ. අපි ඒකට කියනවා ශෛල ප්ලාස්මය කියලා. මේ පන්තියේ ඉන්නවද කවුරු හරි අර්ථ සාධක අරමුදලේ වැඩ කරන කවුරු දෙමව්පියෝ ඉන්න කවුරු? EPF ඔන්ලයින් හරි ඉන්නවා නම් පොඩ්ඩක් මට කියන්න. මගේ මේ අර්ථ සාධක මුදල් ටිකක් ගන්න තියෙනවා පළින් වැඩ කරපු කම්පැනි වල. දන්න කෙනෙක් ඉන්නවා නම් පොඩ්ඩක් කියන්න ඈ. මොකද මේ දවස්වල ඒවා අවභාවිතාවයෙන් ඔන්න ප්‍රශ්නයක් යනවායි කියලා කියනවා. ඒ සල්ලි ටික අර ගන්න ඕනේ. තියෙන වැඩක්
පස්සේ රජයේ වියදම් කළා නැති කරලා දැම්මම ඒ ටිකත් නැති වෙනවා. රජයේ වැඩෙන ළමයි රජයේ වැඩ ඉතින් ගියාට පස්සේ හරි අමාරුයි කරගන්න දන්න කෙනින් නැතු. අයියෝ. මං දන්න අය කීප දෙනෙක් හිටියා එයා රිටය වුණා. ඒක ඇවු නැත්තම් මට උග කරගන්න මට අකක් ගන්න. අපේ ඉස්කෝලේ වයිස් ප්‍රින්සිපල් ගේ මහත්තයා හිටියා වයිස් ප්‍රින්සිපල් රිටය මහත්තයාත් රිටය. ඒ කාලේ මට කිව්වා සර් අරගන්න සර් මහත්තයා ඉන්න දවස් කාලේ ඉතින් මේක කොහොම හරි කරගන්න කියලා. නමුත් මට විතරක් උනන්දුවක් තිබුණේ නැහැ දැන්. තමයි ඉතින් තීරලා තියෙන්නේ හරි. හරි අපි ඊළඟට යනවා. ලිව්වද ජල්ලි මේ කොටස කියලා? සෛලයක සෛල ප්ලාස්මේ සෑදී ඇත්තේ කුමන සංඝටක වලින්? මේ ජල්ලි මේ කොටස ජල්ලි නා. ගෙදර ජෙලි හදනකොට වැඩිපුර මොකේ මොනවද තියෙන්නේ? වාතුර, ජලය, අකාබනික සහ කාබනික සංයෝග තමයි තියෙන්නේ. හරි අකාබනික කාබනික ඈ. එහෙනම් අකාබනික මෙන්ම කාබනික ද්‍රව්‍ය. මෙතන ප්‍රධානම අකාබනික සංයෝගය තමයි ජලය ඈ. ওই ජල්ලි එකේ වැඩිපුරම තියෙන්නේ ජලය. ජෙලි එකක් හදනකොටත් අපි ගොඩක් වතුර දාලානේ ජෙලි එක හදන්නේ. ඒ වගේ තමයි. තවත් තියෙනවා ඉතින් කාබනික ද්‍රව්‍යත් මේකේ තියෙලා තියෙනවා. සෛල ප්ලාස්මේ කෘත්‍යයන් ලියන්න. හරි මට කියන්න ඔය ජෙලි එකේ කාර් එකක් කියන්න පුළුවන් නිසා. මොකද්ද ඔය ජෙලි එකේ තියෙන එක කාර්යක් කියන්නේ? ඉන්ද්‍රිකා. ඉන්ද්‍රිකා රඳවා ගැනීම. ඉන්ද්‍රිකා දැරීම. ඉන්ද්‍රික් තරා ගන්න නැත්තම් වැටෙනවන්න බයි යටට ජෙලි එක තියෙන නිසා තැනින් තැන මේම අර ජෙලි එකේ මේ කජු කැලී ඉතල තියෙනවා වගේ තියෙනවා. තව තව එච්චරයි. වෙන කිසිම කාර්යයක් නැහැ. ඈ ආරක්ෂාව ද්‍රව්‍ය පරිවහනේ නෙමෙයි. තව එකක් තමයි ඔ තව එකක් තමයි හැඩය පවත්වා ගන්න. දැන් ඔයා හිතන්නකෝ ජෙලි ටික අයින් කරොත් මොකද වෙන්නේ? ඇකිලෙනවනේ. පැහැදිලිද? මතකද 9 වසරේ ඇහැ කාච රසය මතකද? මං කිව්වා මේක අයින් කරොත් ඇහැ ඇකිලෙනවා. බෝලයක් වගේ තියෙන එක නැති වෙනවනේ. අම්මේ රසයේ කාච රසයේ මතකයිනේ ජෙලි එක. ඒ වගේ තමයි. තව මේ සෛලයේ ඇතුලේ සිටුව මොනවාද? වෘත්ති ක්‍රියා කියලා ගන්න. මොකද හරිනවද? පරිවෘත්ති ක්‍රියා. පරිවෘත්තීය ක්‍රියා. මොනවද තමයි පරිවෘත්තීය ක්‍රියා කියන්නේ? පරිවෘත්තීය ක්‍රියා කියන්නේ ඕනම රසායනික ප්‍රතික්‍රියාවක් ජීවියගේ ඇඟ ඇතුලේ සිදු වෙන ඕනම රසායනික ප්‍රතික්‍රියාවට මොකද කියන්නේ? පරිවෘත්තීය ප්‍රතික්‍රියා. අන්න ඒවා මේක තුල සිදු වෙනවා. තනින් තන විවිධ රසායනික ප්‍රතික්‍රියා සිදු වෙන මාධ්‍යයක් විදිහට වැඩ කරනවා. හරිනේ. එහෙනම් අපි ලියමු. පළවෙනි එක සෛලයකට හැඩයක් ලබා දීම. සෛලයට හැඩයක් ලබා දෙනවා. මේ ජෙලි එක නැත්තම් සෛලයක් නෝ. සෛලේ පිම්බිලා වගේ තියෙන මේ ජෙලි එක නිසා. ඊළඟට සෛල ඉන්ද්‍රිකා දැරීම. සෛල ඉන්ද්‍රිකා තියාගන්න අදාළ ස්ථානවල තියාගන්න මේ ජෙලි එක නිසා. සෛල ඉන්ද්‍රිකා දැරීම. ඊළඟ එක විවිධ පරිවෘත්තීය ක්‍රියා සිදු කිරීම. පරිවෘත්තීය ක්‍රියා කියන්නේ විවිධාකාරයේ රසායනික ප්‍රතික්‍රියා සෛලයේ තුල සිදු වෙනවා. ඒවා මේ සෛල ප්ලාස්මේ තුල සිදු වෙනවා. මොකද පටලමය ඉන්ද්‍රිකා යනු මොනවාද උදාහරණ දෙන්න? පටලමය ඉන්ද්‍රිකා යනු දැන් මොනවද මේ පටලමය ඉන්ද්‍රිකා කියන්නේ? සෛලයේ ඇතුලේ ළමයි. සෛලයේ ඇතුලේ මෙන්න මෙහෙම දැන් ඔයා දන්නවනේ ඉන්ද්‍රිකා ටික නේද? අපි ඒ ටිකට යන්නිකම් බලන්න. දැන් මේ බලන්න මේ රූපස්තර මේකේ ඔයා මේ තාම කරලා ඉවර මයිටොකොන්ඩ්‍රියා. ඒක හැදිලා තියෙන්නේ පටල එකයි පටල දෙකයි. පේනවද? එළියෙන් පටලයයි ඇතුලෙන් පටලය පේනව නේද? මොකද්ද පටල දෙකක් තියෙනව පේනවද? මේ වගේ ඉන්ද්‍රිකා වලට කියන්නේ මොනවද? පටලමය ඉන්ද්‍රිකා. මොනවද? පටලමය ඉන්ද්‍රිකා. දැන් බලන්න මේ පටලයක් තියෙනවා. ඊට පස්සේ ඤස්තිය ගත්තොත් ඤස්තිය වටේට මේ පටලයක් තියෙනවා. ගෙදර නිකන් වැට ගැහුවා වගේ පටලයක් තියෙනවා. හරි ඊට පස්සේ පෙරොක්සිසෝම ගැන ඔයගලට උගන්වන්නේ නැහැ. ඒකෙත් තියෙනවා පටලයක්.
රයිබසෝම ගත්තොත් ළමයි ඒකේ පටලයක් නැහැ. හොඳේ හොඳට මතක තියාගන්න, අපිට ඉගෙන ගන්න තියෙන එකම පටලමයා පටලයක් නැති ඉන්ද්‍රිකාව තමයි කවුද? රයිබසෝම. මේකට පටලයක් නැහැ. අනිත් ඔක්කොම පටල සහිතයි. දැන් මේ තියෙන අන්තඃප්ලාස්මීය ජාලිකා, ඒක පටල තියෙන, මේ පටල තියෙන, හරිද? පටල. මේක හරියට මෙහෙම මතක තියාගන්න පුළුවන්. කට්ලට් කාලා තියෙනවා. කට්ලට් එක බදිනකොට මොකද කරන්නේ? වටේට පටලයක් තියෙනවා. කට්ලට් එකේ මැද පේස්ට් එක වටේට පටලෙ. එතකොට පටලමේ ඉන්ද්‍රිකාවක් හරියට කට්ලට් එකක් වගේ. ඇතුලේ මොනාර දෙයක් තියෙනවා, වටේට පටලයක් තියෙනවා. පටලමේ නෝන ඉන්ද්‍රිකාවක් හරියට මොකද්ද? අර වටේට තියෙන කවරේ අපි කාලා මැද පේස්ට් එක විතරක් හිතන්නකෝ. කවරයක් නැහැ. පේස්ට් එක විතරයි. ඒවා හරියට පටලමේ නෝන ඉන්ද්‍රිකාවකට සමාන. පෑදුවට කියන කාරණේ පටලයක් නැහැ. තේරුණාද? සමහර ඒවා පටල වලින් වට වෙලා තියෙනවා. සමහර ඒවා පටල නැහැ. නිකම්ම අදාළ ඉන්ද්‍රිය විතරක් තියෙන වටේට ආවරණයක් නැහැ. හරි? පටලමය. දැන් ඉතින් අපෙන් අහනවා. පටලමය ඉන්ද්‍රිකා යනු මොනවද? උදාහරණ දෙනාලියන් ඉසෙල්ල. පටලයකින් වට වී ඇති ඉන්ද්‍රිකා. සමහර ඒවා පටල දෙකිනුත් වට වෙලා තියෙනවා. දැන් මේකෙම දෙකක් තියෙනවා ඈ. පටලයකින් ආවරණය වී ඇති ඉන්ද්‍රිකා. එහෙම ගන්න. වට වී නෙවෙයි, හොඳ ගන්න ආවරණය. පටලයකින් ආවරණය වී ඇති ඉන්ද්‍රිකා. පටලයකින් ආවරණය වී ඇති ඉන්ද්‍රිකා. පටලයකින් ආවරණය වී ඇති ඉන්ද්‍රිකා. පටලමේ ඉන්ද්‍රිකාවේ. පටලයකින් ආවරණය වී ඇති ඉන්ද්‍රිකා. පටලමේ ඉන්ද්‍රිකාවේ. පටලයකින් ආවරණය වී ඇති ඉන්ද්‍රිකා. පටලමය ඉන්ද්‍රිකාවේ. පටලමේ ඉන්ද්‍රිකා. හරි, පටලමයයි. දැන් ඔය ඕගලන්ට මෙතන පේනවා ගොල්ගි සංකීර්ණයේ පටලමයයි. පටලයක් තියෙනවනේ. ඊට පස්සේ මේ දැන් මේවා ළමයි මෙහෙම නෙවෙයි තියෙන්නේ. මේවා කපලා තියෙන්නේ නෑ. මේ ඇතුලේ මේ පේන කපලා තියෙන්නේ. දැන් මයිටොකොන්ඩ්‍රියාවක් ගත්තොත් එහෙම මේ විදිහට කපලා තියෙන්නේ ඇතුලේ මේ පේන්න. පටල දෙකක් තියෙනවා. ඤස්තියේ පටල තියෙනවා. දෙකක් නෙවෙයි, එකක් තියෙනවා. පටලයක් තියෙනවා. හරි. එතන පටලමේ ඉන්ද්‍රිකා හොඳට මතක තියාගන්න. පටලමේ, පටලමේ. හරි, මොනවද එහෙනම් දැන් කියන්න බලන්න මේකේ තියෙන පටල මින්ද්‍රිකා කියන්නේ මොනවද? එකක් මයිටෝකොන්ඩ්‍රියා. හා ලියන්න, මයිටෝකොන්ඩ්‍රියා. මයිටෝකොන්ඩ්‍රියා, මයිටෝකොන්ඩ්‍රියා. පටල මින්ද්‍රිකා ටික ලියන්නලුනි. ඤස්තිය, ඤස්තිය. මයිටෝකොන්ඩ්‍රියා, ඤස්තිය. ගොල්ගි සංකීර්ණය, ගෝල්ගි සංකීර්ණය, ගෝල්ගි සංකීර්ණය. ඊට පස්සේ ඤස්තිය ලිව්වද? ඤස්තිය, ඤස්ති ලිව්වා. අන්තඃප්ලාස්මීය ජාලිකා. අන්ත දෙකම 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 අන්තඃප්ලාස්මීය ජාලිකා. මේ ඔක්කොම පටලමේ ඉන්ද්‍රිකාවන්. පටලමේ නෝන එකම එකයි තියෙන්නේ. කවුදේ? රයිබසෝම. අපිට අපේ මට්ටමට තියෙන්නේ. හරි, දැන් ඉතින් මේ ඉන්ද්‍රිකා ගැන තවදුරටත් සාකච්ඡා කරලා දැන් පටල ටික ඉවරයිනේ. දැන් ඇතුලේ තියෙන ඉන්ද්‍රිකාවන් ගැන තමයි එකින් එක වෙන වෙනම කතා කරන්න යන්නේ. ඉන්ද්‍රිකාවන් ගැන. හරි, පළවෙනියම අපි ගන්නවා ඤස්තිය. ආලෝක අන්වීක්ෂයට දැකිය හැකිද? මොකද කියන්නේ ඔගොල්ලෝ දැන් මෙතන ඇවිල්ලා බැලුවා, දැක්කද නැද්ද? චූටි කළු පාට ඩොට් දැක්කද? ඒ කවුදේ? ඤස්තිය. ඉතින් එනල් ලියන්න පුළුවන් දැකිය හැක. ඔයා දැක්කනේ ආලෝක අන්වීක්ෂය සෛලවල ඤස්ටි. ඊට පස්සේ ඤස්ටිය පටලමේ ඉන්ද්‍රිකාවක්ද? දැන් මෙතනම ඔබට දකින්න පුළුවන් ඤස්ටිය වටේට පටලයක් තියෙනවද නැද්ද? තියෙනවද නැද්ද? මේ තියෙන්නේ පටල. හරිද? ඤස්ටිය පටලමේ ඉන්ද්‍රිකාවක්. පටලමයයි. ඤස්ටිය තුල අඩංගු ද්‍රව්‍ය මොනවාද? ඉන්න මම ඔයගලන්ට පැහැදිලි කරන්න. ඤස්ටිය තුල ක්‍රොමැටින් ද්‍රව්‍ය කියලා જાතියක් තියෙනවා. හරිද? බල මේ තියෙන්නේ ඤස්තියක මැද ටික අයින් කළා. ඇත්තට මේ තියෙන්නේ ඤස්ති පටලේ. පේනවනේ ඤස්ති පටලේ. හැබැයි අර තැනින් තැන මොනවද තියෙන්නේ? සිදුරු තියෙනවා. ඤස්ති කියන්නේ තැනින් තැන සිදුරු තියෙන පටලයක්. හරිද? net එකක් වගේ. ඊළඟට මැද තියෙනවා මේ නියුක්ලියෝලස් කියන්නේ ඤස්ති කාව. එතකොට ඤස්ති ඇතුලේ ඤස්ති කාව කියලා එකක් තියෙනවා. ඊට අමතරව තව මොනවද තියෙන්නේ? තව ළමයි මේක ඇතුලේ ඕගොල්ලෝ අහලා තියෙනවා DNA. අහලා තියෙනව නේද? කතා කරේ මේ පාඩම වල පුළ DNA. මේක පුරාම DNA
මෙන්න මේම නූල් බෝල වගේ DNA අණු දකින්නට පුළුවන්. හැමොත් තැනම DNA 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 DNA. මේ වගේ දිග ඇරුණු DNA මේක ඇතුලේ තියෙනවා. ඒවට අපි කියන්නේ ක්‍රොමැටින් ද්‍රව්‍ය කියලා. මොනවද කියන්නේ? ක්‍රොමැටින් ද්‍රව්‍ය. පැහැදිලි ඔබට කියන ක්‍රොමැටින් ද්‍රව්‍ය. හරිද? ඉතින් මේක මාර වැදගත්. මේ කොටස අපි දැන් මේ පාඩමේ අවසාන හරියදී මම ඔයගලන්ට කියලා දෙනවා මේක වැදගත්කම ඈ. හරි. එහෙනම් ඤෂ්ටි ඇතුලේ තියෙන්නේ මොනවද කියලානේ අහන්නේ නේද? මොනවද අහන්නේ? ඤෂ්ටිය තුල අඩංගු ද්‍රව්‍ය මොනවද? ක්‍රොමැටින් ද්‍රව්‍ය. ක්‍රොමැටින් ද්‍රව්‍ය. මෙතින් ක්‍රොමැටින් ද්‍රව්‍ය. ඊට අමතරව තියෙනවා ඤස්තිකාව. ඤස්තිකාවයි ක්‍රොමැටින් ද්‍රව්‍යයි. ඤස්තිකාව ක්‍රොමැටින් ද්‍රව්‍ය. එහෙනම් ඤස්ති ඇතුලේ තියෙන දේවල් දැන් ඔයගොල්ලෝ දැනගත්තා. ඊට පස්සේ ඤස්තිකාවේ කෘත්‍ය කුමක්ද? ඤස්තිකාවේ කෘත්‍යයන් ලියන්න. මොකද්ද මේ ඤස්තිකාවෙන් කරන්නේ? ඤස්තිකාව මේ තියෙන්නේ ඤස්තිකාව මේකේ ලේෂණේට අපේ අසලේ ප්‍රෝටීන හදන්න මෙයා උපස්තරයක් විදියට වැඩ කරනවා. ප්‍රෝටීන හදන්න. ඒ ප්‍රෝටීන තමයි මේ සිදුරු තියෙන්නේ. ප්‍රෝටීන හදනවා මෙයා. ප්‍රෝටීන අපිට ඕන කරන ප්‍රෝටීන. හරි. හරි. ලියන්න. රයිබෝසෝම නිපද වීමට උපස්තර සපයයි. ඒ කියන්නේ රයිබෝසෝම වලින් තමයි ළමයි ප්‍රෝටීන නිෂ්පාදනය වෙන්නේ. එතකොට අපි ලියනවා රයිබෝසෝම සැපයීමට උපස්තර සපයයි. රයිබෝසෝම. රයිබෝසෝම වලින් කෙරෙන ප්‍රෝටීන හදන එක තමයි. DNA වෙනම තියෙන. ඤස්තියෙන් කෙරෙන වෙන කාරණා. ඤස්තිකාවෙන් කෙරෙන වෙන කාරණා. රයිබෝසෝම නිපද වීමට උපස්තර සපයයි. නම් ඒ මොකද්ද ළමයි උපස්තර සපයයි කියන්නේ? උපස්තර සපයයි. මොකද උපස්තර සපයයි. ඈ? ඇයි ඉන්න තැනක් හදලා දෙමු. දැන් හිතන්න ඕගොල්ලෝ රොටි ගෙදර හදන රොටි. රොටි හදනවනේ. බෝල ගල්ලා. රොටි හදන්න උපස්තරය මොකද්ද? රොටි ලෑල්ල. රොටි ලෑල්ලේ තියලා නේද රොටි හදන්න මෙහෙම තද කරලා හදන්නේ. අන්න ඒ රයිබෝසෝම ගන්න අවශ්‍ය කරන පෘෂ්ඨය සපයන්නේ පෘෂ්ඨය. පෘෂ්ඨය සපයන්නේ කවුද? ඤස්ති කාව. එකේ හැදෙනවා රයිබෝසෝම. ඒ රයිබෝසෝම හැදිලා මේ සිදුරු වලින් එළියට එනවා. එළියට ආවම එළියේ තියෙනවා මොනවාද? අන්තස්ප්ලාස්මීය ජාලිකා. අන්න ඒවට මෙයා සෙට් වෙනවා. එතකොට මේ අන්තස්ප්ලාස්මීය ජාලිකා වල නම වෙනස් වෙනවා. මොකක්ද? රළු අන්තස්ප්ලාස්මීය ජාලිකා. හරිනේ. හොඳයි. අපි ඊළඟ එකට යනවා. ක්‍රොමැටින් ද්‍රව්‍ය වලින් සෑදෙන්නේ මොනවාද? රයිට්. දැන් අහගන්න ක්‍රොමැටින් ද්‍රව්‍ය වලින් මේ බලන්න ඔන්න හැදිලා තියෙනවා මේ සම නළු වගේ. මේ කතාව හොඳට අහගන්න. හරි මට කොහොමත් මේක ආයෙත් ඉස්සරහටත් ඕනේ. මම ඔයගොල්ලෝ මේ තියෙන ඇත්තම ඤස්තියක් ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය බැලුවම පේන විදිය. මෙතන කළු පාට ප්‍රදේශයක් තියෙනවා. ඒ මොකද්ද? ඤස්තිකාව. වටේට පණුව ගිහිල්ලා වගේ පේනවා. මොනවද? රළු අන්තප්ලාස්මීය ජාලිකා. පේනවද වටේට පණුව ගිහිල්ලා වගේ තියෙනවා? මේ හරියම හොඳට පේනවා. රයිට්. මෙන්න දැන් මේ කතාව හොඳට අහගන්න ඈ. ඕගොල්ලන්ට මම සම්පූර්ණයෙන්ම කියලා දීලා ඉවරයි. DNA එකක් කියන්නේ මොකද්ද කියලා මතකද නැද්ද? හරි ඉන්නකෝ. මම එක තමයි මේ කියන්න දෙන්න හදන්නේ. මේ මට කියන DNA කියන එක පළවෙනි පාඩමේදී ඉගැන්නුවා. දැන් මතකද DNA ගැන? DNA හැදලා තියෙන කුඩාම ඒකකය මොකක්ද? ඈ? DNA කියන එක හැදලා තියෙන කුඩාම ඒකකය කුමක්ද? අයියෝ ඒ ප්‍රෝටීන්. ඔය ඉතින් බල්ල නැහැනේ පාඩම් කළා නැහැනේ. DNA හැදෙන්නේ මොනවෙන්ද? න්‍යූක්ලියෝටයිඩ්. න්‍යූක්ලියෝටයිඩ්යක් හැදලා තියෙන්නේ මොනවෙන්? මොනවාද? සීනි කාණ්ඩයක් තියෙනවා. ෆොස්ෆේට් කාණ්ඩය, මේ නයිට්‍රජනීය භස්ම කාණ්ඩයක් තියෙනවා. ෆොස්ෆේට් කාණ්ඩයක් තියෙනවා. එතකොට මේකට කියන්නේ මොකද්ද? න්‍යූක්ලියෝටයිඩ්. ඉතින් මේ වගේ න්‍යූක්ලියෝටයිඩ් ගොඩාක් එකට එකතු වුණාම හැදෙනවා DNA. රහන. DNA රහන. එතකොට ඔබට මතක ඇති මම මේ අයියෝ ඉතින් වැඩක් නැහැ කතා කරලා. මේ වගේ තවත් රහනක් මේ පැත්තේ සෙට් වෙනවයි කියලා මං කිව්වා. මතකද? මේ වගේ තවත් රහනක් සෙට් වෙනවයි කියලා කිව්වා මතකද? මේ මතකයි? මෙතන ඒ නා. ආ මෙතන මොකක්ද තියෙන්නේ? ඔවත් කියලා අප්පා. ඇඩිනීන් නම් මෙතන තියෙන්නේ මොකක්ද? ඉතින් මතක නෑනේ හොමයින තයමී. සයිටෝසීන් නම් ගුවැනී. ගුවැනීන් නම් සයිටෝසීන්. ඔවා කියලා දුන්න අප්පා. හරි මන් දන්නේ නෑ මේ ළමයි මොන
ඔන්න ඔතන තමයි උගන්වන්න එපා වෙන්නේ. ඇයි ඉතින් පාඩම් දැන් කොයි දවසවල පළවෙනිම පාඩමනේ මේ මෙලෝදියම් මතක නැහැ. පාඩම් කළා නැහැ. පාඩම් කරන්න ඕනේ. දැන් ඊළඟට මම ඕමනෝ ටෙස්ට් එකක් ටෙස්ට් දීතියේ ඉන්නවා වැඩි වෙලාවක් ඒකට ගන්න. බෑනේ කරන්නේ. ටෙස්ට් දීතියේ ඉන්න බැරි හේතුව මේ සිලබස් එක ගොඩක් ලොකුයි. ඉතින් ඕගොල්ලන්ට වගකීමක් තියෙනවා මේවා ගැන පාඩම් කරගන්න එක. හරි? මට මෙතන ප්‍රශ්න පත්‍ර ගොඩාක් කර කර ඉන්න ටයිම් එකක් නැහැ කරන්න බෑ. පාඩම් 20ක් තියෙනවා ඉවර කරන්න හරි අමාරුයි. දැන් කීපාර පාඩම් 20 මාර අමාරුයි ඉවර හැම අවුරුද්දෙම අපි මේ පාඩම් 20 ඉවර කරන්න බෑ අවුරුද්දෙක්. මාස 12න් ඉවර කරන්න බෑ. හරි? එතකොට අපි ගොඩාක් වෙලාවට දැන් ඉස්කෝලේ වුණත් මම අපේ ඉස්කෝලේ ඕන අවුරුදු හැම අවුරුද්දකම දෙසැම්බර් වෙනකොට සිලබස් එක ඉවර කරන්න බෑ මට. මාර ටයිම් එකක් යනවා මේකට. තේරුණාද? ඒ ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මේක පාඩම් කරලා ලොකු සිලබස් එකක්. හරිද? ඉතින් මේ දෙක මේ වගේ දිගට මේ DNA රැහන් දෙකකට එකතු වුණා මේකට කියනවා DNA මොකක්ද? DNA මොකක්ද? අණුව. මේක දිත්ත හෙලික්සී අණුව මතක ඇති මම කතා කරා මේම දකුණු පැත්තේ ඇඹරිලා තියෙනවායි කියලා කිව්වා නේද? ආ දිත්ත හෙලික්සී අණුව. ඒක සාමාන්‍ය විද්‍යාගාර පොත්වල මේවා මේ විද්‍යා පොත්වල අඳින්න මේක මෙහෙමයි කියලාත් මම කියලා දුන්නා. මතකද? මතකද? ඕක තමයි කතාව. ඉතින් ඔය පාඩම් කරලා නැති වුණොත් ඕගොල්ලන්ගේ ලකුණු අඩුවේ. ෂූ මං කිව්වේ. ලිනිවාරේ බහිනවා කියවා නේද බැස් බැස් මං ඔන්න බහිනවා තමයි දේ ෂුවර් ඇයි පාඩම් කළා නැහැ ආ ඉතින් ලකුණු අඩු වෙනවා නට්ටම් වෙන්න අඩු වෙනවා මං කිව්වේ මම මේ පටපාඩම හැමදාම කියලා දිනවනේ පටන් ගන්නකොට මත් කිව්වා මුල්ම දවස්වල කෙල වෙනවා කියලා දැන් කෙල වෙන පාඩ පේනවා මට ඇයි කරලා නැහැ පාඩම් කළා නැහැ මේවා විභාගේ කිට්ටු කරලා පාඩම් කරන්න බෑ අමාරු ගොඩක් තියෙනවානේ ගොඩක් තියෙනවා නමේ වසර නම් විභාගෙ කිට්ටු කරලා ටට් ටට් දාලා පොට්ටික බලා ගන්න පුළුවන්. මං එදත් කිව්වා 10 වසරේ වැඩි කරන්න බෑ. එදින්දා පාඩම් නොකරොත් අනිවාර්යෙන් ලකුණු අඩු වෙනවා. ආයි මට කියන්න එන්න එපා දෙමව්පියන්ට කියලා මම කියලා මේ දෙමව්පියන්ට එන්න එන්න කියන්නත් එපා මට ඈ. මම කියලා තියෙන්නේ පාඩම් කරන්න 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 මුලින්දන් කියලා තියෙන්නේ. මොකද සමහර දෙමව්පියෝ වෙනවා රෙද්දත් උස්සන් අපේ ළමයට ලකුණු අඩු වෙලා මෙච්චර 5000 ගෙව්ව අර මං උඹ දෙලෙන්න ගාලා යවන්න. ඇයි අප්පා? ඇයි ළමයිට කොච්චර කිව්වද කියලා තියෙන්නේ මේ පේනවද දැන්? හරිද? ආයි කතාවක මට නම් කියන්න එන්න එපා මම ඕගොල්ලන්ට පුළුවන් තරම් මෙමින් මේ වැඩේ කරලා උගන්වලා තියෙනවා ඔයා පාඩම් කරලා නැතුව ලකුණු අඩුනොත් ඒක මගේ ප්‍රශ්නයක් නන් නෙමෙයි ඈ ඒක ඔබේ ප්‍රශ්නයක් ඔයගොල්ලෝ දැන් මම හතරවෙනි පාඩමේ පුළුවන් තරම් ප්‍රශ්නත් කරා බෑ මතකද හැමදාම වගේ ප්‍රශ්න මේ භෞතික විද්‍යා ප්‍රශ්න කර ආවා හරි මට කරන්න පුළුවන් උපරිම මම කරනවා ඕගොල්ලෝ මෙතන ඇවිල්ලා පුටුරත් කරලා යනවා නම් මට ඒකට කරන් දෙයක් මට පේන්නේ ඒක තමයි බලමුක පළවෙනි වාර ලකුණු හරි ඔය 90 ගණන් අසූ ගණන් ගත්ත උන්නෑලා සමහර වෙලාවට 20ට 30ට බහිනවා ඈ. ඇයි ලොකු සීන් එකක් ඉන්නේ අම්මා මට පුළුවන් මම මේමයි ලකුණු කියලා. බලන්න පළවෙනි වාරේ වෙන වැඩේ. සා කරුණාකරලා පාඩම් කරන්න. කරුණාකරලා පාඩම් කරන්න ඈ නැත්තම් කෙල වෙනවා ඈ. ආයි මං කිව්වා ඔය ආයි. මට පේනවා ඕගොල්ලන්ගේ කෙල වෙන ලකුණු දැනවන මට. හරිද? මතක තියාගන්න. දැන්දකො ආගති. ගෙදර ගිහිල්ලා ඔහෙ ඉන්න ඇති මොනවා කරනවද මන් දන්න. කලින් වගේ සෙල්ලම් බෑ. 10දී මහන්සි වෙන්නම වෙනවා. පාඩම් කරන්නම වෙනවා. හරිද? කලින් වක් තෙල්ලම් බෑ 10 අනිවාර්යෙන් එදින්දා දෙන ඒවා එදින්දා පාඩම් කරලා පව්වදාට තේරෙන්නේ නැති ඒවා ගුරුවරයාගෙන් අහලා සනාථ කරගෙන ගියේ නැත්තම් ඔයාට වෙන දේක පාරේම ලකුණු අඩු වෙලා ඊට පස්සේ ඔන්න ඊළඟ වාරෙත් කොහමාරි එනවා ලකුණු ටිකක් හරි වැඩි වෙයි කියලා. එතකොට කොහොමත් ලකුණු වැඩි වෙන්නේ නැහැ. ඉතින් එයාට විද්‍යාව ගොඩ දා ගන්න අමාරු ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් නොකර. ඉන්ඩිවිජුවලි ළමයා වරගෙන එන එන කියලා දීදී තමයි ගොඩ දා ගන්න පුළුවන්. ඉතින් එතකොට ඔය කවුරු හරි හොයා ගන්නවා ළමයි මම ඉන්ඩිවිජුවල් කරන්නේ නැහනේ. අමාරු ළමයි ඉතින් ඔන්න කවුරු හරි කැම්පස් එකේ යන අයියා කෙනෙක් හරි අක්ක කෙනෙක් හරි හොයාගෙන ඔන්න ඉතින් ලදෙමව්පියන්ට ලොකු මුදලක් වියදම් කරගෙන වැඩේට. ඒක තමයි වෙන්නේ මතක තියාගන්න ඈ. ඒ කියන්නේ ගොඩ දාන්න බෑ පළවෙනි වාරේ දෙවෙනි වාරේ කෙල වුණා කියන්නේ ඊට පස්සේ මඤ්ඤම් වෙලා යනවා. ඇයි පළවෙනි දෙවෙනි වාරේ ඒවත් එක්කනේ ඉස්සරහට යන්නේ ඔක්කොම ගලාගෙන. සමතුලිතතාවයේ අරෝභය වපාසමීකරණ ඒයි දැනුම නැතුව ඉතින් එහාට යන්න බෑ. කොලාට යන්න බෑ. ඒතර ඔයාට සිද්ධ වෙනවා ආයි කවුරු හරි ගෙන්නගෙන කාට හරි කියලා තනියෙන් ආට මේක ගොඩ දා ගන්න වෙනවා මතක තියා ගන්න මේක ලේසි වැඩක් නන් නෙමෙයි ඈ මම මේ නැවත නැවත කියන්නේ මං ඒක දන්න නිසා ඕගොල්ලෝ ඒක දන්නේ නැහැ ඕගොල්ලෝ නමේ මෙතෙන්ට ඇවිල්ලා සිරතල් ලෝකේ ඉන්නවා තාම බලන්නකො එන්නද එදින්දා පාඩම් කරන්න කියලා නැවතත් කියනවා ඈ එදින්දා පාඩම් හරි දැන් අපි ඤාස්ත්‍රිය ගැන කතා කර කර හිටියේ ඤාස්ත්‍රිය ඇතුලේ තියෙනවා ඤාස්ත්‍රිකාව මේක ඇතුලේ ළමයි DNA මම මේක එකකින් අඳින්නම් මේ වගේ DNA රැහන් දිගැරිච්ච DNA රැහන් මෙහෙම තියෙනවා 1යි 2යි 3යි අපේ මේ වගේ දිගැරිච්ච DNA රැහන් 46ක් තියෙනවා දිගැරිච්ච DNA රැහන් කීයක් තියෙනවද 46ක් තියෙනවා
ඊළඟට ළමයි මේක අපේ සෛලය බෙදෙන්න කිට්ටුනාම තියෙන සෛලයකින් අලුත් සෛල හැදෙන්න කිට්ටුනාම මේ රැහන් ටික ආයි නූල් බෝල වගේ තෙන්න ගන්න. දැන් මේ නිකන් තියෙන වෙලාවට මේක ලිහිලා තියෙන. ඕන වෙලාවට ටකස් ගාලා දැන් මේක ගත්තොත් මේක මෙහෙම එතිලා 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 ගිහලා මෙහෙම එතිලා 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 මෙහෙම සමනලේක් වගේ එකක් ඇත. මේකට කියන්නේ මොකද්ද? වර්ණ දේහය. මොකද්ද මේකට කියන්නේ? වර්ණ දේහය. අපේ ඇඟේ සෛලයක මේ වගේ වර්ණ දේහ කීයක් තියෙනවද? කීයක් තියෙනවද? 46ක්. ඤස්තිය ඇතුලේ මේ જાතියේ වර්ණ දේහ කීයක් තියෙනවද? 46ක් තියෙනවා. 46ක්. සතාගෙන් සතාට එක වෙනස්. චිම්පන්සියාට මේ දවස්වල කතා වෙනව නේද? මේ රිලා උනේ රිලා. රිලාවට මන් දන්නේ චිම්පන්සියාට. චිම්පන්සියාට තියෙනවා 48ක්. ගෝල්ෆිෂ්ගේ. ගෝල්ෆිෂ් කියන මාළුව දන්නවනේ. ගෝල්ෆිෂ්ගේ සෛලයේ තියෙන ඤස්තිය ඇතුලේ 100ක් තියෙනවා. මේ වගේ 100ක්. එක සෛලයක ඤස්තිය ඇතුලේ මේ වගේ 100ක් තියෙනවා. එතකොට ඔබට කල්පනා කරන්න පුළුවන්ද? මම ඒක කිව්වේ ඇයිද දන්නවද? මේ වර්ණ දේහ සංඛ්‍යාවෙන් සතෙක්ගේ උස මහත ඥානයේ තීරණය වෙනවද නැද්ද? වෙනවද නැද්ද? වෙනවද නැද්ද? ඈ? වර්ණ දේහ සංඛ්‍යාව අනුව ඥානය කොහොම තීරණය වෙනවද? එහෙනම් ඉතින් ගෝල්ෆිෂ් තමයි ඥානවත්ම. ගෝල්ෆිෂ් කියන්නේ දන්නවනේ ගෝල්ෆිෂ්. උඩ 100ක් තියෙනවා. එහෙනම් මට කියන්නේ වර්ණ දේහ සංඛ්‍යාව මත ජීවයේ දියුණු බව තීරණය වෙනවා. අපිට 46යි චිම්පන්සියට 48ක් තියෙනවා. එහෙනම් ඌනේ වඩා දියුණු වෙන්න ඕනේ. එහෙම නැහැ. එහෙම නැහැ. හරි. එතකොට මෙන්න මේ වර්ණ දේහ තියෙනවා. මේ වර්ණ දේහ ඇතුලේ තියෙනවා ඥාන. මොනවද තියෙන්නේ? ඥාන තියෙනවා ඥාන. ඒ ඥාන වලින් තමයි ඔයාගේ ලක්ෂණ ඉස්මතු කරන්නේ. මේ වර්ණ දේහ ඇතුලේ ඔයාගේ සියලු ලක්ෂණ තීරණය කරන ඥාන ටික තියෙනවා අම්මගෙන් තාත්තගෙන් හම්බෙයි. ඒක නිසා ඔයාව කන්නාඩි ඉස්සරහින් අම්මත් එක්ක තාත්තත් එක්ක ගිහින් බැලුවම අම්මගේ තාත්තගේ ලක්ෂණ ඔයාට තියෙනවා. ඒව හම්බු වෙන්නේ මෙන්න මේක ඇතුලේ තියෙන මොනවයි මගින්ද? මේ වර්ණ දේහ ඇතුලේ තියෙන මොනවා වලින්ද? ඥාන වලින්. ඥාන වලින් තමයි ලැබෙන්නේ. හරිනේ? ඒවන මම පුළුවන් තරම් කතා කරා. දැන් එනම් ගන්න. ක්‍රොමැටින් ද්‍රව්‍ය වලින් සෑදෙන්නේ මොනවද? ආ මට කියන්න ක්‍රොමැටින් ද්‍රව්‍ය වලින් මොනවද හැදෙන්නේ? දැන් කියන්න. ක්‍රොමැටින් ද්‍රව්‍ය කියන්නේ මොකද්ද? දිගහැරිච්ච DNA මේම නූල් බෝල වගේ. ඒක ඇතුලේ හැදෙන්නේ මොනවද? වර්ණ දේහ. ලියන්න වර්ණ දේහ. වර්ණ දේහ තමයි හැදෙන්නේ. වර්ණ දේහ. හරි? ඊළඟට ඔයාගේ දාලා තියෙන වගුවක් ඒ වගුවේ දාලා තියෙනවා ළමයි වර්ණ දේහ එක එක සතුන්ට තියෙන ප්‍රමාණයන් දාලා තියෙනවා බලන්න. දැන් මේ තියෙන්නේ ඇත්තම වර්ණ දේහ සෙට් එක ඇත්තම එකක්. ජීවියෙක්ගෙන් ගත්ත ඇත්තම වර්ණ දේහ සෙට් එකක් පරිලෝකන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් පේන විදිය. පේනවනේ. එතකොට මතුරු වට තියෙන මේ වගේ කීයයි? එක සෛලයක හයක් තියෙනවා ඤස්ති ඇතුළේ. ගෙම්බට මේවා පාඩම් කරන්න ඕනේ නැහැ. මේක විතරයි පාඩම් කරන්න. මිනිසට 46යි. මීයට 42යි. රන් මත්සයක් ටැංකියේ ඉන්නේ ගෝල් ෆිෂ් කීයක් තියෙනවා? 100ක් තියෙනවා. වර්ණ දේහ 100ක්. එක සෛලයේ. තිරිඟු ශාකයට 20යි. වී වලට 24යි. ලුණු වලට තිර ලුණු 16යි. වර්ණ දේහ. හරි. රයිට්. ඒවා පාඩම් කරන්න ඕනේ නැහැ. මිනිසගේක විතරක් දැනගන්න ඕනේ. රයිට් වර්ණ දේහ පිළිබඳ කෙටියෙන් පැහැදිලි කරන්න. හා කියන්න දැන් වර්ණ දේහ ගැන මොනවද ඔයා දන්නේ? දැන් කියලා දිලිවරයි. වර්ණ දේහ වලින් වර්ණ දේහ ගැන මොනවද ඔයා දන්නේ? දැන් කියලා දිලිවරයි. එයා හැදුනේ කොහොමද? කොහොමද? DNA අණු මොනවද ඔයාද? සූක්ෂම ලෙස මොනවා වෙනවද? දඟර ගහනවා. මේම දඟර ගහලා දඟර ගහලා දඟර ගහලා මොකක්ද හැදෙන්නේ? අර සමනලයා වගේ එකක් හදනවා. මොකද සමනලයා වගේ කියන්නේ? වර්ණ දේහ. ඕක ඕන වර්ණ දේහ ගැලෙව්වොත් එක කෙලවරකින් අලං ඇද්දොත් DNA නූලකේ එකට එනවා. ලාවට එක කොයිල් වෙලා වර්ණ දේහය හැදෙනවා. තේරුණා? යම් කිසි ජීවියෙකු සතු වර්ණ දේහ සංඛ්‍යාව වෙනස් වෙනවද ජීවියගෙන් ජීවියාට? නිශ්චිතයි. නිශ්චිතයි. ජීවියගෙන් සතුවල් ජීවියගෙන් ජීවියට වෙනස් වෙනවා. සෝරි. යම් කිසි ජීවියෙක් සතු වර්ණ දේහ සංඛ්‍යාව දැන් මිනිසා කියන කෙනාගේ වර්ණ දේහ සංඛ්‍යාව මොකද කියන්නේ? කියන කෙනාගේ වර්ණ දේහ සංඛ්‍යාව මොකද කියන්නේ? නිශ්චිතද නැද්ද? නිශ්චිතයි. නිශ්චිතාගය තියෙන කීයද? 40. අදිසියවත් ඕක වැඩි වුණොත් ඕ අඩු වුණොත් අමුතු ජීවි අනු අමුතු මිනිස්සු ජීවි වෙනවා. අමුතු මිනිස්සු ඔය ඔකතන යම් ඉද්ද වෙනවා. මම කන්න පැලෙන්න ගාලා දෙන්නම එළියට දානවා ඈ. මට මේ වීදුරේ එනවා. මේ වීදුරේ මම බලාගෙන හිටියේ කීප වතාවක්ම. අරයා මෙහෙ අතන අල්ලනවා. කන්න පොඩි වෙන්න ගන්නවා නේද? හරිද? ඔබ මනමාලකම් දාන්න බෑ මේ පන්ති ඇතුලේ. ඔබට මනමාලකම් කරන්න ඕන නම් මම බලාගෙන හිටියේ. මම දැන් මෙතෙන්ට ගිහලා ඔයාවිල්ලා ඕන කෙනෙක් බලන්න.
මෙහෙම බැලුවාම මට මේ ඔක්කොම පේන මේ විදුරේ. දෙන්නටම කියන්න. උඹලට ජෝඩු වෙන්න ඕන නම්, කසාද බඳින්න ඕන නම් ගෙවල් වලට ගිහිල්ලා ඒව කරගනින්නලා. මෙතන මේ පන් කරන්න බෑ. අන්තිම වතාව. දෙන්නටම පුළුවන් ඒ හැරි අස්සකට ගිහිල්ලා ඉඳලා ගෙදර යන්න. මෙහෙ එන්න එපා. හරිද? මං දැන් බලාගෙන හිටියේ. මං දැන් අමාට අපි ඉතින් අවුරුදු දැන් කීයක් උගන්වනවද? හැරනකොට කීයතෑයි. මං දැන් බලාගෙන හිටියේ. මම මේකෙන් මම බත් කරේ අරේ අරේ ආතේ අතනවා අරේ අල්ලනවා. ඔබ ඒ ඔබේ නම මොකද්ද? මොකද්ද උඹට වෙලා තියෙන්නේ? මොකද්ද ප්‍රශ්න? ඈ නැගිටලා වරෙන් ඉස්සරහට නම් වරේ වරේ. ඔබ දන්න හිටිය හොඳේ. ආ යෝවාට හොම්බ දැලෙන දෙන්නේ මම. වරේ. ඔබ නෑ කවදාවත් ආයි ආඩි වෙන්නේ නැහැ ඔය ආශ්‍රිතව. උඹ ආවේ නැතුණත් මට කමන්න නැමේ මෙතන මෙතන. මෙතන. වරෙන් ඉස්සරහට. වරෙන් යකෝ කිව්වම ඉස්සරහට බල දන්නේ නැහැ මගේ හැටි හොඳේ. මම බොහොම යුසගෙන ඉන්නේ මම. මේ වෙන වෙන දවසක් නම් දීලා හොඳට. මම දැන් ගොඩාක් යුස් මයිට ගහන්නේ නැහැ මම. පන්තියට එන්න ඕනේ දෙමව අර අසරණ දෙමව්පියන්ගේ සල්ලි වේදන් කරලා ඇවිල්ලා මෙතන ජෝගිනට. ඔබට මොකද ඒ එතන අල්ලන්න ඕන අයගේ එහෙම අල්ලන්නේ මොකද ඒ? ඈ? දැන් මම බලාගෙන හිටියේ මේකෙන්. මම ෂේප් එකේ මෙහාට වෙලා මම ඕගොල්ලන්ට මොකද හිටියේ? මම බලන්නේ. මට පේනවා මේකේ. මේ මේක අපි මේ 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 පුරුදු වෙන්න කරනව නෙවෙයි ටියුෂන් උගන්නන වැඩේ කරන්නේ. පුරුදු වෙන්න කරනව නෙමෙයි. මේ බලන් ඒ. උඹට ආයි පන්ති එන්න ඕන නම් ඉගෙන ගන්න මානසික මට්ටමෙන් වරෙන් නැත්තම් ගෙදර නැවතියන් ඈ. එන්න එපා ආයි පැත්ත පළාත ඈ. හරිද? මම මේව නෙමෙයි සලකන්නේ කන පොඩි වෙන්න දෙන්නේ මම ඉතින් ඉවසගෙන ඉන්නවා ළමයින් තාම. ළමයින් තාම. උන්ට තේරෙන්නේ නැහැ අනාගතේ අර දෙමව්පිය අමාරුවෙන් සල්ලි හම්බ කරලා සල්ලි දීලා ටියුටි කරන් දුන්නා මුන් ඇවිල්ලා මෙතන මගුල්. මං දැන් ඒ දවස් කීපයක්ම බලාගෙන හිටියේ. අදත් මං බලාගෙන හිටියේ මෙතනයි. මට පේනවා මෙතන සිද්ධ වෙන සිද්ධි ඔයගොල්ලෝ ඔය කරන නාඩගම් මෙතන මේ දැන් මෙහෙම වැළුවම මුළු ක්ලාස් එකම මේක වීදපන්. පිටිපස්සේ වෙන සිද්ධි ටික පේනවා. සහාය දෙන අයත් පේනවා. කවුද සහාය දෙන්නේ ඔක්කොම පේනවා. ඉතින් එපා අපි ගොන්නු කියලා. හරිද? දැන් ඕගොල්ලන්ට තේරෙන්න ඕනේ තේරෙන වයසේ නොත් ගොන් වැඩ කරොත් එහෙම අනාගතේ ඉවරයි. අනාගතේ ඉවරයි. තමන්ට මේ වයසේ තියෙන ඉගෙන ගන්න. ඔළුවට මනස් ඝාතනාගෙන බිස්සු නටන්න ගියොත් ඉවරයි ඉගෙන ගන්න ඉවරයි. ඊට පස්සේ තේරේ පස්සේ අයියෝ අපරාධ ඉගෙන ගත්තේ නෑනේ කියලා. හරිද? සා දෙමව්පියන්ගේ මුදල් වලට සාධාරණයක් කරන්න ඕනේ. එහෙම බැරුව මට අනේ මේව කරන්න ඕන නම් ඕ ටික නවත්තලා දාලා මොකෙක් හරි කසාද බඳගෙන ඉන්න එක ඇත්ත. ඒව මට කිය මෙහෙ බෑ ලව් බෑ. ලව් බෑ. ඉගෙන ගන්න වයසේ ඒව බෑ. මගේ පන්තියේ කොහොමත් බෑ. මම කොහොම නිරීක්ෂණයෙන් ඉන්නේ මම සමහරලාට මේක මේ මාරවල තියලා යන. මේක රෙකෝඩ් වෙන. මම දැන් කියන්නේ. මට මට සාක්ෂි සහිතව පෙන්න දැන්. සමහරලාට මම ෆෝන් එක ඔන් කරලා අතනින් නිකන් තියලා යනවා. ෆෝන් එකේ ඔක්කොම රෙකෝඩ් වෙන. ඕගොල්ලෝ හිතන්න එපා අපි මේ නිකන් ටියුෂන් කරන්නම් වාලේ කරනවා කියලා හිතන්න එපා. හරි? තේරුණා? සමල්ලාට මම වයිෆ්ට කියන පොඩ්ඩක් ගිහින් බලන්න කියලා. මේ මම පල්ලයට ගිහ වෙලාවේ සමල්ලා ඇවිල්ලා බලන. දැන් ඕක එයා යනවා මෙතන ඉවලා පොත දාලාගෙන යනවා. මතක තියාගන්න ඈ. නිකන් කරන්නේ නැහැ ළමයි මොනවද කරන්නේ කියලා බලාගෙන තමයි පන්ති කරන්නේ. සා කරුණා කරලා පන්ති එන්න ඉගෙන ගන්න. නැත්තම් ඒ සල්ලිත් තියාගෙන ගෙදර නවතින්න. එන්න අවශ්‍යතාවයක් නැහැ. ඉගෙන ගන්න ළමයි විතරක් පන්තිට ආම හොඳටම ඇති. හොඳටම ඇති වලත්තයෝ පන්තියට අවශ්‍ය නැහැ. වලත්තයෝ දැන් මේ වයසේ පන්තියක් ඇතුලේ ප්‍රසිද්ධියේ ඔය වගේ ඒවා කරන්නේ වලත්තයෝනේ. වලත්තයෝ කියලා જાතියක් ඉන්නවා තියෙනවා. හරි. එතකොට තමන්ට හොඳ මොලයක් තියෙනවා නම් මේ සල්ලි දීලා මෙතන ඇවිල්ලා මේ වලත්ත වැඩ කරනවාද ඉගෙන ගන්න. ඉගෙන බෑ. ඉගෙන ගන්න නෙන්නේ. හරි. තා කරුණා කරලා දෙන්නටම කියන්නවා. දෙන්නටම කියන්නවා. පිරිමි ළමයට විතරක් නෙමෙයි. හරි බලා ඊළඟ සතියේ එනවා නම් ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන වරෙන් නැත්තම් ගෙදර නැවතියල් ඈ ආයෙන්න එපා මේ පැත්ත බලන්න. හරිනේ. හරි මොකද මට කේන්ති කිව්වොත් ඊට පස්සේ මට පොලිසියෙන් මම ගහන ගෑවිලු. හරිද? මම බොහොම කන්ට්‍රෝල් එකේ ඉන්නේ. මොකද මාව හරි මාර විදියට මේ කන්ට්‍රෝල් කරගෙන ඉන්නේ. මට ඕවා දැක්කම නලියනවා. ගන්නවා මං. දාත් ඇලෙන්න දෙන්නේ. ඊට පස්සේ මට පොලිසි ගන්න යන්න වෙනවා. ඊට වඩා හොඳයි මම මේ පාලනය කරගෙන ඉන්නේ. මම ගහනවා තමයි ඔයගොල්ලෝ දැකලා නැතුව ඇති.
දෙන්න ආයි ඒන්ති ගියාම මට ළමයාද කවුද කියලා පේන්නේ නැහැ. ඒක මගේ දුර්වලකම. දැන් වුණත් මට දෙතෑගේ හොඳට. මං ඉතින් බොහොම යොසගෙන ඉන්න. හොඳේ. හිතන්න එපා නිකන් අනේ වීලුවෙන් සර් ෂෝක් සර්ව මෝඩයට අන්දගෙන වැඩ කරන්න පුළුවන් කියලා. හරි. මං ඉතින් මේ බොහොම පාලනයකින් යුතුව ඉන්නේ. මොකද මානවී විකම් වල රෙද්දවල අසරින් ගන්න බැරි නිසා. දැන් ඔය ගහලා අර මොකක් හරි තුවාලයක් වුණාට පස්සේ ප්‍රශ්න එනවා. එහෙම වෙලක් තියෙනවා මට. ගහලා. ඒක නිසා මම දැන් ගොඩාක් කන්ට්‍රෝල් එකේ ඉන්නේ. මොකද ඔය ප්‍රශ්න වලින් මට පොලිසි ගන්න ලගින්න බැරි නිසා. තේරුණා? සා කරුණා කළා දෙම ඕගොල්ලෝ ළමයි විදියට තේරුම් ගන්න ඕනේ. දැන් කෙනෙකුට දැන් ඉතින් හිතෙන්න පුළුවන් මූට ඉටාංක මන් දෙන්න මොකක් හරි ගේමක් හරි දැන් මේගොල්ලන්ට හිතෙන්න පුළුවන්. තමන් නැ ඕන එකක් කරාන මට ප්‍රශ්නයක් නැහැ. වැඩේ තියෙන මේ මේ වයසේදී තමන්ගේ ඔළුවට දැන් මේ කොච්චර කිව්වත් ඒ වෙලාවට කේති කියලා ඒගොල්ලන්ටත් හිතෙන්නේ අනිත් පැත්ත. ඒගොල්ලන්ට හිතෙන්නේ යකෝ සර් කියන්නේ ඇත්ත නේද මේ කාලේ ඉගෙන ගන්නනේ තියෙන ඉගෙන ගත්තට පස්සේ ඕන දෙයක් කරගන්න පුළුවන් කියලා හිතෙන්නේ. මොඩ ළමයි. මොලයක් නැති උන් හිතෙන්නේ. උන්ට හිතෙන්නේ ඒකේ අනිත් පැත්ත. මං කරුණාකරලා ඉල්ලා සිටිනවා මෙතන මං අනිත් ආගමත් එහෙම දැකලා නැහැ. හරි. දැන් මං ඕක අද නෙවෙයි මං දැන් දවස් කීපයක් තිස්සේ ඕක බලන්නේ. මම මේ ගණන ගමනොත් මෙතන ෂේප් එකේ බලන. මෙතනොත් මං බැලුවා කීපවතාව. මං දැක්කා. නිසා අනිත් දවසේ ඔය ජෝඩුව එනවා නම් පන්තියෙන්න ඕනේ ඉගෙන ගන්න. නැත්තම් පන්තියෙන්න එපා. ඉතරයි ඈ. කෙලිප නවතින එකයි ඇත්තේ දෙමෝපියන්ට ඕන බොරුවක් කියා ගන්න. මං දන්නේ නැහැ. පන්ති නම් එන්න එපා. එනවා නම් ඉගෙන ගීම කොහොදාන බලන්න පොත. ඒ පැන්සලින් මෙලිය. පෑන. පර්ස් එකේ දාගත්තා. පර්ස් එක දාලා ඇවිල්ලා. එතකොට පෑනක් රදිත් ළමයා ගාවවත් නැහැ කිල්ලා ගන්න පෑනක් නැහැ. අකෝ මේ පෑන් ඕන දැන් මගෙන් ඉල්ලෝ නම් මම පෑනක් නොතින්නේ නැද්ද කොහෙන් හරි වල දෙනවනි මම පෑන්. පෑනක් හොයා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් අනිත් ඒවා කරගන්න ඕන පෑනක් හොයා ගන්න බැරි කමක් නැහැ නේ. ඈ කො බලන්න අනිත් එක්කෙනාගේ පොත. රයිට් අපි යනවා වැඩේට. අනිත් ළමයිනොත් හොඳට කල්පනා කරන් ළමයි මේ අපිට කාත් එක්කවත් තරහක් නෑ. අපි බනින්නේ ගැව්වේ නෑ හැබැයි. හරිනම් ගහන්න වටිනවා. මේවා කියන්නේ ඕගොල්ලෝ හදාගන්න. හැදෙනව නම් හැදියල්ලා නැත්තම් ඉතින් මග බෑ වෙලා ඵලයල්ල කරන්න දෙයක් නෑ. මොන වෙන මොනවද කරන්නේ? අනිත් අයටත් මං කියන්නේ සමහර අය කියලා ඇතිනේ ඔය මේ නැති වුණාට වෙන වෙන තැන්වල එක එක සිද්ධි. ඕවා එපා ළමයි මේ වයසේ ඕවා දාගත්තම කරන්න බෑ විභාග. 10 කුලා. එයි අදහස අපෝ ඔයා වයස එනවා. මටත් තා. හැබැයි කන්ට්‍රෝලින් පාලනය කරනවා. පාලනය කරගන්න වෙනවා. මේ වයසට එක එක දේ දැක්කම නිකන් මම යැත්ත කියන්නේ. එක අයට එක එක සිතුවිලි එනවා. හැබැයි ඒව පාලනය කරගන්න. ඒ පාලනය නොකරොත් අපිට අධ්‍යාපනය කියලා වෙලා යනවා. ඒ පැත්තට යයිවා ඊකට. ඊට පස්සේ අපි ඕන තරම් දැකලා තියෙන මේ වගේ නාස්ති වෙච්ච ළමයි. අපේ කාලේ අපි ඉගෙන ගන්න කාලේ මේ අරබලවට ඕන තරම් ඉන්නවා අපිත් එක්ක එහෙම පිස්සුනාට උපයෝග නේද ඔය අරේ මේ කුලිය ඇඩ කරගෙන එන අමාරුවෙන් ඉන්නයි. සමහර අයගේ ළමයි මගේ පන්තිත් එක්ක. සමහර මාත් එක්ක ඉගෙන ගත්ත ළමයි ඒ වගේ පිස්සුනාට උපයෝග ළමයි පන්තිත් එනවා. සමහරව මේ මම කියන්නේ මේ ඉතින් එහෙම එනවා. තේරෙනවද? බෑ හොඳ නෑ නේ මිනිස්සයාට ඒක. කීප දෙනෙක් ඉන්නවා. මාර අමාරුවෙන් ජීවත් වෙන. අමාරයි මම පන්ති ගාස්තුවක් ගන්න. පන්ති ගාස්තුවක් දන්නේ නැහැ. ඉතින් මේ ඒක නිසා හොඳේ කල්පනා කරන්න. තව පොඩි කාලයයි තියෙන ඉගෙන ගන්න. දැන් 10 නේ 11 12 13 අවුරුදු 3යි 4යි 3යි. ওই ටික ගොඩ දාගත්තට පස්සේ ඊට පස්සේ මොකක්ද? විශ්වවිද්‍යාල. අන්න ළමයි. අන්න එතනදි කිසි අවුලක් නැහැ. දැන් මම වයිෆ් එක මේ මේකක් එක සෙට් උනේත් එහෙම තමයි. විශ්වවිද්‍යාල. එයාම තමයි කසාද බැඳ තියෙන විශ්වවිද්‍යාලදී අපි මොන තරම් කිසිවක් නැහැ. ඕනේ හැටි ලව් කරන්න පුළුවන්. අවුලක් නැහැ ගෙවල් වලත් කියලා කිසි ප්‍රශ්නයක් නැහැ.
ඉතින් ඊට කලින් ඇයි තව අවුරුදු තුනක් තියෙනවන්නේ? පොඩ්ඩක් ඉවසගෙන ඉන්න ඕනේ. කැම්පස් එකට ගියාම ඒක නොකරොත් තමයි අවුල්. කැම්පස් එකට ගියාම අනිවාර්යෙන් කොල්ලෙක් එක්ක යාළු වෙන්න ඕනේ. කෙල්ලෙක් නීතියක් නෙවෙයි. වැඩක් නැහැ නැත්තම්. නැත්තම් වැඩක් නැහැ ළමයි කිසි මේකක් නැහැ. තේරුණා? අනිවාර්ය එකක් නෙවෙයි සමහර අය එක්කෙනෙක් හරි කියන තමයි තව එක්කෙනෙක්ත් යාළු වෙනවා. එහෙම ඒ ඕන් තරම් තියෙනවා. ඒකෙදි නිදහස තියෙනවා. අපිට තෝරගන්න ඔළුව පොඩ්ඩක් හැදිලා තියෙනවා. තාම චූටි. ඔගොල්ලෝ වයිස් ඔගොල්ලෝ හිතන්නේ බා තාම ලොකු. සා පොඩ්ඩක් ඉන්න අවුරුදු 3ක් ඉන්න. සල ඉවසලා ඊට පස්සේ විශ්වවිද්‍යාලයක් කොමාරි කැමස්ට්‍රි එකට සෙලෙක්ට් වුණාට පස්සේ අන්න ඔයාට ඕන හැටි. ඒක වෙනම ප්‍රදේශයක් තියෙනවා. කැම්පස් එක තුලේ ලව් කරන්න වෙනම වෙන් කරලා තියෙන ප්‍රදේශ. පූජා භූමිය කියලා තියෙනවා රුහුණේ. ඒකට යන්න නැ වෙන කවුරුවත් දෙන්නේ සෙට් වුණොත් ඒකට තමයි යන්නේ. වෙනම වෙන් කරලාම තියෙනවා. කවුරුවත් ඒවට අත්පත ගන්න නැහැ. එහෙම කිසි අවුලක් නැහැ. සපෝට් එකක් දෙනවා ඕන දෙයක් කරගන්න පුළුවන්. ඕන දෙයක් කියවට ඕන දෙයක් බැ. ඕකයි කතන්දරේ. ඒක නිසා හැමෝටම කියන්නේ මේ අවුරුදු තුන ඉවසන්න. කිසිම දෙයකට පැටලෙන්න එපා අපරාදී ළමයි ඈ. ඊට පස්සේ ඒ අවුරුදු තුනේ පස්සේ ඕන ලබ්බක් කරගන්න පුළුවන් වෙලාව තියෙනවා. රයිට්. හරි. යප්. දැන් පොඩ්ඩක් ඉවසන්න. රයිට් අපි යනවා. තිය වර්ණදේය පිළිබඳ කෙටියෙන් පැහැදිලි කරමුද? ආලියන්. DNA අණු. DNA අණු. ඉතා සූක්ෂමව දඟර ගැසීමේ. DNA අණු. ඉතා සූක්ෂමව දඟර ගැසීමේ. DNA අණු ඉතා සූක්ෂමව දඟර ගැසීමේ. වර්ණ දේය සෑදී. දේය සෑදී. DNA අණු ඉතා සූක්ෂමව දඟර ගැසීමේ. වර්ණ දේය සෑදී. යම්කිසි ජීවි විශේෂයකට අනන්‍ය වූ වර්ණදේය සංඛ්‍යාවක් ඇත. දැන් අපිට තියෙනවා 46. අපිට අනන්‍යයි ඒක. මිනිසානම් 46යි. යම්කිසි ජීවි විශේෂයකට අනන්‍ය වූ වර්ණදේය සංඛ්‍යාවක් ඇත. මොකටද බෑනක් තියෙන්නේ? අනන්‍ය වූ වර්ණදේය සංඛ්‍යාවක් ඇත. අමතර පෑනක් තියෙන්නේ කාගාවද? කාගාවන්න අමතර පෑනක්. කියනවා මෙන්න මෙයාට පොඩ්ඩක්. හරි තමයි. අනන්‍ය වූ වර්ණදේය සංඛ්‍යාවක් ඇත ළමයි. මිනිස්සුන්ගේ 46යිනේ. මහර අය සමහර අය ඉන්නවා 45යි. සමහර අය ඉන්නවා 47යි. ඒ අයගේ වෙනස්කම් තියෙනවා. ඒක ඔයගොල්ලන්ට 20 වෙනි පාඩමේදී උගන්වන්නම්. ඒ අඩු වැඩි වුණාම වෙන සිද්ධි. සමහර අය ඉන්නවා ගෑනු වගේ පිරිමි. පිරිමි වගේ ගෑනු. සමහර ගෑල්ලා වගේ උපදිනවා මෙතනින් නයි පෙනේ වගේ මේම හමක් තියෙනවා. සමහර පිරිමි උපදිනවා සුපර් මේල්. සුපර් මේල් කියන්නේ ඌ අපි දෙකක් විතර උසයි අඩිය. අපි කියන්නේ රෝල් කියනවා. වර්ණදේය සංඛ්‍යාව වෙනස් වුණාම වෙන්න සයිස්. දාමරික වගේ නිකන් දසමහායෝජක ගැන අහනවා. ඒ වගේ මාර කාය ශක්තියක් තියෙනවා. එන්න සයිස් මෙහෙම බැලුවා මෙන්න මෙහෙම කතා කරන්න වෙන. ඇඟපත හොඳට හැදෙන අය සුපර් මේල්ස්. හරි. ඒ වගේ වර්ණදේය සංඛ්‍යාව වෙනස් වුණාම එක එක සිද්ධි වෙනවා. හරිද? සමහර ලාවට නරක පැත්ත තමයි ගොඩාක්ම හිටින්නේ. දැන් ওই සුපර් මේල්ස් ලා වුණත් එහෙම හැදෙන අය මොන වගේ? දාමරිකයෝ. ඒ කියන්නේ රොබරිකාරයෝ කියලා අර මිනිස්සු මරලා සල්ලි අරගෙන ඒ වගේ. අමුතුම පොඩ්ඩක්වත් බය නැහැ කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඒ කියන්නේ මැරෙන්න බය නැහැ. ඕන දෙයකට වැස්සා වෙඩි තියාගත්තා කඩුවෙන් කැපුවා කියලා. ඒ වගේ. බය නැහැ. අපි නම් නැත්තම් බය. ඒගොල්ලෝ එහෙම නැහැ. අපි බයයි. ඔව් ආවනම් ලේ ටිකක් ගන්න දෙනවා දාලා බලන්න. හරි. අනන්‍ය වර්ණදේය සංඛ්‍යාවක් ඇත. වර්ණදේය තුල ඔය වර්ණදේය සමනලය වගේ කැලල තියෙනවද? වර්ණදේය තුල මොනවද තියෙන්නේ බලන්න. මං කිව්වා මොනවද තියෙන්නේ? හරි ඒකද DNA වලින් තමයි ඇදලා තියෙන්නේ. මොනවද ක්‍රොමැටින් කියන්නේ ඒක දිගැරිච්චම තියෙන නූල් පොලෙන්නේ.
මොනවද වර්ණ දේහය තුල තියෙන්නේ? නෑ. මොනවද? මොනවද? ජාන. ජාන ජාන. ආ. වර්ණ දේහය තුල ජාන පිහිටයි ජාන. ඔය ජාන කියලා කියන එකත් කියන්නේ වර්ණ දේහය තුල. ජාන ඈ. හරි. ඊට පස්සේ ඤස්ටියේ කෘත්‍යයන් ලියමු. ඤස්ටියේ කාර්යය. හොඳට මතක තියාගන්න මේ සෛලය ඔන්න සෛලය මෙන්න ඤස්ටිය. මේ මෙන්න ඤස්ටිය. දැන් එතකොට ළමයි මේ ඤස්ටිය තමයි දැන් මේ සෛලයේ රටක් නම්. සෛලයේ රටක් නම් ඤස්ටිය තමයි ජනාධිපති. අපේ රට හැර. අපේ මම ඊගෙන කතා කරන්න යන්නේ. මට දුකයි. අපේ රට ගැන දුකයි. අපේ රට පාලනයක් නැහැ. හොරු කණ්ඩායමක්නේ පාලනය කරන්නේද? පට්ටපල් හොරු. කොච්චර හොරුද කියනවන්නම්. ඔයගොල්ලෝ ටීවී බලන්නේ නැහැ නේද වැඩි? අර එක්ස්ප්‍රස් පර්ල් කියලා නෞකාවක් ඉඳලා ඒකේ වන්තිය ළමයි ඩොලර් බිලියන බිලියන 50 ගණන්ක් විතර ගන්න පුළුවන් කියලා පරිසරවේදීන් කියනවා. දැන් අපේ රටේ ණය ඔක්කොම ගෙවන්න පුළුවන් ඒකෙන් එහෙම බැලුවොත් එහෙම. හරිද? නමුත් ගන්න. අත්තේ යට ගනුදෙනු. ඒ කියන්නේ රක්ෂණ සමාගමත් එක්ක රජයේ ඉන්න දේශපාලඥයෝ සෙට් වෙලා අපි පොඩි ගාණක් සෙට් කරමු කියලා ඩීල් එකක් ගැහුවා. එහෙම තමයි දැන් කියන්නේ. එහෙම තමයි කියන්නේ ප්‍රවෘත්ති වලට කියන්නේ එහෙම. අත්තේ යට ගනුදෙනුවා කිව්ලලු ඉතින් අර වන්දිය ගන්න. බලන්න බිලියන බිලියන ගන්න. ගන්න පුළුවන් කියලා කියන්නේ. මම බලන්න අපේ තනිකර පට්ටපල් හොරු සෙට් එකක් මේක පාලනය කරන්නේ. එතනදිත් ඔයාට තේරෙන්නේ මේ අධ්‍යාපනයේ වැදගත්කම මොකද්ද? ඔයා ඉගෙන ගත්තොත් මම නම් ඇත්තටම ලංකාවට ආදරේ. ඒ වුණාට මම මේක ඔයගලන්ට කියන්න ඕනේ. මේ රටේ අනාගතේ ඉන්න හම් වෙන්නේ ගෑල් ළමයෙකුට පාරේ යන්න හම් වෙන්නේ නැහැ. මතක තියාගන්න. දැන් ඔයගල ප්‍රවෘත්ති බලනවා නම් මාලේ අරගෙන මරලා දාපු අර මොන්ටිසෝරි ටීචර් කෙනේ දැක්කද ඔයගොල්ලෝ? ෆෝන් එකේ කියනවා මොකද්ද කියන්නේ මාලේ දෙන්නම් මරන්න එපාද මොකද්ද කියවලුනේ. හිතන්නකෝ ඉතින්. ඒ නිසා මේ රටේ සාමකාමීව ජීවත් වෙන්න බෑ. අපිට ඉස්සරහට බෑ. මාර බය මාත් ඉතින්. දැන් ටික ටික ඒක එනවා. දැන් මේ අරවල පාරෙත් එහෙම වෙලා දෙයක් වෙලා තියෙනවා. මේ ඔයගොල්ලෝ එන පාර තියෙන. පොලිසියෙන් කියලා කට්ටියක් ඇවිල්ලා මෙන්න මේ පල්ලෙයා ගෙදර මල්ලිගේ පර්ස් එකයි රුපියල් 1000 ගොඩ. ඒක නන්ද තියෙන්නේ ෆෝන් එකේ අරන්. පොලිසියෙන් කියලා පොලිසියෙන් තියෙන්නේ. හිතන්නකෝ තනියෙන් පාරක යන්න පුළුවන්ද? එහෙනම් ඔයා කරන්න ඕනේ එකම දෙයක් තියෙනවා. ඔයාට මම මේක කිව්වයි කියලා මතක් වේවා. ඒ වගේ අනතුරකට ලක් වෙච්ච දවසක පාඩම් කරන්න, හොඳට ඉගෙන ගන්න, හොඳ සාමකාමී රටකට යන්න පුළුවන් විදිහට ඉගෙන. එතරම් වෙන කියන්න දෙයක් නැහැ. යන්න එපා කියන්නේ. යන්න කියන්න හිතකින් නෙමෙයි ඒත් යන්න වෙනවා. මාත් හිතනොත් තව අවුරුදු කීපයකදී මමත් ඇත්තටම ට්‍රයි එකක් දෙනවා යන්න. අපි නම් දැන් වයස ටිකක් වැඩි නිසා යන්න අමාරුයි. නමුත් මමත් ආසාවෙන් නෙමෙයි මේ රටේ ඉන්නේ. හරිම බයෙන් ඉන්නේ. අපි නම් රත්තරන් බඩු කියලා මුකුත් ගන්න දෙයක් නැහැ. නමුත් ඉතින් මොනවා වේද කියලා හිතා ගන්න බෑ ළමයි. මිනිස්සුන්ට සල්ලි නැතුනම දාමරිකයෝ වෙනවා. ගෙවල් වලට ඇවිල්ලා දැක්කද පොරව කරන් ඇවිල්ලා මහා දවල් දැක්කද උන්? ඔව් ගේ කඩලා අරන් යනවා. ඉතින් දවල් මේව පොඩ්ඩක් හිතට ගන්න. ඒකයි මම මේ කෑ ගන්න ඕගල ඉගෙන ගනිල්ලා කියන්නේ. ඉගෙන ගත්තොත් හොඳ රටකට ගිහිල්ලා සාමකාමී රටකට ගිහිල්ලා ලස්සනට ජීවත් වෙන්න. වයසක් තියෙනනේ ඔයගලන්ට. හොඳටම වයස තියෙන. සුපිරි ජීවිතයක් ගත කරන්න පුළුවන්. හැබැයි ඉතින් මෝඩෙක් වෙලා යන්න බෑ. ගන්නෙ නෑ ඒ රටවල. තේරුණා? එනිසා ඔයගලන්ට වයසක් තියෙද? අපිට නම් වයස දැන් වැඩි 40 පැනලානේ. හරි අමාරුයි ඒ වගේ දියුණු රටකට යන්න. හරිම අමාරුයි වයසත් එක්ක. ඒගොල්ලෝ ගන්නෙ කොහොම තරුණ අය තමයි ගන්න. දක්ෂ තරුණ අය. හරි ඉතින් ඔයගොල්ලෝ try කරන්න. ඔයගොල්ලෝ දැන් ඉඳන් ඉගෙන ගන්න. අවුරුදු 13 යදී ඔය A level කරලා යන්න පුළුවන්. A level හොඳට පාස් වුණොත් fully funded scholarship එකක් ගන්න පුළුවන්. කන්න, බොන්න, pocket money ඔක්කොම ඒගොල්ලෝ දෙනවා. ඔක්කොම ඒගොල්ලෝ දෙනවා. ඉන්න දැන කන්න දැන අවුරුදු 4ක් ඒ රටේ ජීවත් වෙලා එහෙම මේ රටේ පුරවැසියෙක් වෙන්නත් පුළුවන්. හැබැයි ඕගොල්ලෝ ලංකාවේ 1 2 3 4 වගේ පොෂන් එකකට යන්න ඕනේ. අපි තුමු 10 4 ගියත් ඔයාට fully funded scholarship එකක් ගන්න පුළුවන් රටවල. හැබැයි ඉංග්‍රීසිත් මේ එකම අදාගෙන යන්න. මම නම් කියන්නේ මේ වගේ කරන්න ළමයි මේ ආරාමාරි මේදී. හරිනේ හොඳයි. අපි මේකට යන්. මේවා ඉතින් කියලා දෙනවා සමහර උගුල්ට ගනි මන් දන්නේ. හරි. ඉතින් ජනාධිපතිගේ ඉහිල්ල වෙන දැනක නැවතුනේ. හරි. මේ ජනාධිපති මොකද්ද කරන්න රටක? පාලනය නේද? ඤස්ටිනුත් කරන්නේ මොකද්ද ළමයි? මේක ඇතුලේ සිදුවන සිදුවීම් පරිවෘත්තීය ක්‍රියා සියල්ලම පාලනය කරනවා. එයා යවනවා messages. එයා යවනවා දැන් මේ ප්‍රෝටීනය හදන්න.
දැන් මේ ප්‍රෝටීනේ හදන මැසේජස් යවනවා කියන්නේ ටෙලිෆෝන් එකක් නැහැ. මොනවද? රසායනික සංයෝග mRNA මැසේජ් RNA කියලා જાතියක් තියෙනවා. ඒවයි මෙහෙම යවනවා. යවුවම ඒකට අනුව තමයි එක එක තැන්වල වැඩ කෙරෙන්නේ. එයා තමයි මේක පාලනය කරන්නේ මේ. එහෙනම් තේරුම් ගන්න. යස්ටි මොකද කරන්නේ? සෛලයේක සියලු ජීව ක්‍රියා මොනවා කරනවද? පාලනය කරන. ප්‍රධානම කාර්යය ඒක තමයි ඈ. හා. තේරුම් ගන්න. සෛලයේ තුල සිදුවන සියලුම පරිවෘත්ති ක්‍රියා පාලනය කිරීම. සෛලයේ තුල සිදුවන සියලුම පරිවෘත්ති ක්‍රියා පාලනය කිරීම. අපේ මාගේ අපේ වයිෆ් කරනවා මම 6 වසර ළමයි ඉංග්‍රීස් බන් සංගත්ත ඉතින් පාටි හරි දැන් අපි ස්ටේට් එක තව විෂයන් පටන් ගන්න කියලා ආයිත් මං හිතන කරදරයක් නිසා නැත්තම් ගුරුවරු ගොඩාක් අහනවා ප්‍රසිද්ධ ගුරුවරු සමහර අය අහනවා ඉතින් මෙහෙ එන්නද සර්ගේ පන්ති ළමයිට කතා කරලා දෙන්න ඉතින් ඕගොල්ලෝ ගොඩක් අය යනවනේ එක එක තැන් වල ආයි මට ඒක කොහොමත් ළමයිව හරවන්න බෑ මට කියන්න බෑ මේකට එන්න කියලා නමුත් ඉතින් සමහර ගණිතේ ගුරුවරයෙක් ඇවිල්ලා ඇහුවත් සේපලේ කරන ගුරුවරේ ගණන් උගන්වන්නද මේ. ඉතින් මගේ එහෙම කැමැත්තක් නැහැ දැන් අතම. විද්‍යාව විතරක් නැගතින. වයිෆ් ඉතින් කරන එකක් එයාට කරන් යනවා. දෙමාපියෝ තියෙත් කතා කරානේ සර් ගණන් පන්තියක් දාන්න. කරන්න බැ ගණන් වලදී තිය යනවනේ හැමෝම ෂුවර් එකටම නේද පන්ති යනවනේ ආයෙත් මොකද මේ දාන්න. හරි අභියන් 2 අංක 2 දැන් තව එකක් කරනවා මං කිව්වා මේ. මං කිව්වා මෙයයි මෙයයි අර මෙයා කිව්වෝ එයා යනවා මේ තාත්තයි අම්මයි එක කොහෙද යන්නේ කන්නාඩි එක ගිහිල්ලා බැලුවම මෙහෙම දෙපැත්ත බැලුවම අම්මගේ තාත්තගේ ලක්ෂණ මේකගේ මූණේ තියෙනවා පැහැදිලි එහෙනම් දෙමෝපියන්ගේ ලක්ෂණ ඔයාට උරුම වෙන්නේ කොහෙන්ද ඥානවලින් ඥාන කොහෙද තියෙන්නේ ඤස්ති ඈ ඒ තොරතුරු ගබඩා වෙලා තියෙන ඤස්ති ළමයි ඥාන දෙක් ප්‍රවේණික ද්‍රව්‍ය ගබඩා කිරීම ප්‍රවේණික ද්‍රව්‍ය කියන්නේ ඔයාට දෙමෝපියන්ගෙන් දරුවන්ට ලක්ෂණ උරුම වීමට හේතු වෙන ද්‍රව්‍ය ප්‍රවේණික ද්‍රව්‍ය ගබඩා වීම. ඔගේ තමයි වාගේ ඔක්කොම ගබඩා වෙලා තියෙන්නේ DNA එක ඇතුලේ. වාගේ කට මූණ ඔක්කොම අපේ පාට පව. මේක තුන. ඊට පස්සේ පරම්පරාවට ලක්ෂණ උරුම කර දීම. ඒකයි මං කිව්වේ කන්නඩියක් ඉස්සර ගිහලා බලන්න උරුම වෙලාද කියලා. පරම්පරාවෙන් පරම්පරාවට ආවේනික ලක්ෂණ උරුම කර දීම. ආවේනික ලක්ෂණ කියන්නේ දෙමව්පියන්ගෙන් දරුවන්ට උරුම වෙන ලක්ෂණ. වැඩේ ඉවරයි ඤස්තිය ඉවරයි ඊට පස්සේ යනවා මයිටොකොන්ඩ්‍රියම මයිටොකොන්ඩ්‍රියන් මයිටොකොන්ඩ්‍රියා මයිටොකොන්ඩ්‍රියම මෙන්න මයිටොකොන්ඩ්‍රියමට යන බලමු රූපයක් ආ මේ තියෙන ඇත්තම රූපයක් ළමයි ඈ මේක ඉලෙක්ට්‍රෝන අන්වේෂයෙන් ගත්ත ඇත්තම රූපයක් මේ තියෙන්නේ මේ සයිකාර විභාගෙදී අහනවා මේක දීලා මේ කවුද කියලා රූපයක්ම ඔයා වෙන්න ඕනේ මේ ඇතුළට නිකන් නූල් කෑලි බැහැලා වගේ තියෙන්නේ කවුද මයිටොකොන්ඩ්‍රියා මයිටොකොන්ඩ්‍රියා හරිද? එතකොට මයිටොකොන්ඩ්‍රියාගේ කාර්යය මාර වැදගත්. මෙයා තමයි ඒවා මොනවා හරි වෙන ද්‍රව්‍යයක් නම මන් දන්නේ නැහැ. මෙන්න මේවා තමයි සාමාන්‍ය අපිට අඳුන ගන්න පුළුවන්. නැහැ. මයිටොකොන්ඩ්‍රියා ඇතුලේ රයිබෝසෝම නැහැ. හරි? එතකොට කියන්නේ මේකේ කාර්යය මොකක්ද? මේකේ කාර්යය. මේක තමයි ළමයි සෛලයේ ඇතුලේ ජෙනරේටර්. දැන් සෛලයේ කම්පියුටරයක් කියලා හිතා. කම්පියුටරයක් වැඩ කරන්න මොනවද ඕනේ? ශක්තිය එපැයි. එහෙනම් මෙයා මොකද කරන්නේ? ශක්තිය හදන වැඩේ තමයි මෙයා කරන්නේ. පැහැදිලි ඔබට කියන කාරණේ. ආ? දැන් අපි කම්පියුටරේට දෙන කරන්ට් එක ඕෆ් කරමු. කම්පියුටරේ මොකද වෙන්නේ? ඉවරයි නවතිනවනේ. ඒත් මතක තියාගන්න සෛලයක් ඇතුලේ මෙයා නැත්තම් එකපාරක් විභාගෙදී අහනවා. එකපාරක් විභාගෙදී ඕලෙල් විභාගෙදී අහනවා සෛලයේක තිබිය යුතු වැදගත්ම ඉන්ද්‍රිය මොකක්ද?
සජීවී බව පවත්වා ගන්න වැදගත් ඉන්ද්‍රිය මොකද්ද? මයිටොකොන්ඩ්‍රියා. මේක නැති වුණොත් සෛලය හරියට කම්පියුටර් ෂට් ඩවුන් කරා වගේ තමයි නවතින. ඔක්කොම ඉවරයි. පෑදොඹට කියන කාරණේ ශක්තිය නැත්තම් ඉවරයි. දැන් මේකේ තියෙන කරන්ට් එක ඇබුවොත් මොකද වෙන්නේ? සීළු ඒවා නවතිනවා. ඒ වගේ තමයි ඈ. සෛලය කරන්න ඕනේ. හරි. අපි ජව පොලක් කියන පවර් ප්ලාන්ට් එක. ජව පොලක් අපි සාමාන්‍යයෙන් විදුලි බල මණ්ඩ බලාගාරික කියන ජව පොලක් කියලා. ජව පොලක්. මේකේ මෙප්‍රයි මොන ලියම් බලන්න ගන්න මයිටොකොන්ඩ්‍රියම ආලෝක කන්වික්ෂන් දැකිය හැකි දාමට එක කියන්න අමතකුණා පේනවද නැද්ද ඔය දැක්කද දැන් අද පේන මයිටොකොන්ඩ්‍රියම දැක්කද ඈ ඒක පේන්නේ නැහැ ළමයි ආලෝක කන්වික්ෂන් විතරයි පේන්නේ ඒ තරම් කුඩයි ආ අලියත් අහන්න මොකද්ද ආලෝක කන්වික්ෂන් දැකිය හැකිද නොහැකි ආලෝක කන්වික්ෂන් කිසිසේත් පේන්නේ නැහැ ඒ තරම් කුඩයි කිසිසේත් පේන්නේ මයිටොකොන්ඩ්‍රියම පටලමේ ඉන්ද්‍රීකාවද්ද උත්තරේ කියන්නේ දැන් පෙන්නවා පටලමේද නැද්ද පටලමය පටලමේ මයිටොකොන්ඩ්‍රියමේ හැඩය කුමක්ද තොසේජස් කියලා යන්නපා අණ්ඩාකාර හෝ දණ්ඩාකාර හැටි පොතේ තියෙන්නේ මම පෙන්නන්න නාක ඒ කොයි ආර තිබුණා එතින් අණ්ඩාකාර හෝ දණ්ඩාකාර හැටි අණ්ඩාකාර හෝ දණ්ඩාකාර ඊළඟට සෛලයේ තුල පවතින ජව පොළවල් ලෙස මයිටොකොන්ඩ්‍රියා හඳුන්වන්නේ ඇයි? ආන්න අපි ලියමු මෙන්න මෙහෙම. හරි. හරි ආගන් චුට්ටක්. මෙන්න සෛලයේ. මෙන්න ඤස්පිය. ඔන්න මයිටොකොන්ඩ්‍රියා. මේ ආගන්න. එතකොට සෛලයේ ගාවින් ළමයි මෙහෙම රුධිර සෛල රුධිර පෙළේ යන රුධිර කේ විශේෂ නමකුත් ශ්වසනය සෛලීය ශ්වසනය කියන්නේ මෙන්න මේ මයිටොකොන්ඩ්‍රියා තුලදී අපි ගන්න උෂ්ම වල තියෙන ඔක්සිජනුයි අපි ගන්න කෑම වල තියෙන ග්ලූකෝසුයි එකට ප්‍රතික්‍රියා කරලා මොනවා නිපදවීමද ශක්තිය නිපදවීමේ ක්‍රියාවලිය හොඳයි එක මොහොතකට හරි ඔක්සිජන් නැති වුණොත් ඇඟට මොකද වෙන්නේ ග්ලූකෝස් තියෙන ඔක්සිජන් ශක්තිය හදන්න පුළුවන් ඇඟේ සියලු සෛල විනාඩි කීපයක් ඇතුළත ෂට් ඩවුන් ඉවරයි ඔයා මොකද වෙන්නේ දැන් ඔයාගේ බෙල්ල මිරිකුව ඔයා වතුරේ වතුරට පැනලා ඔයාගේ උෂ්ම ගන්න බැරි වුණොත් ඔයා මැරෙන්නේ කොහොමද මේ මතය තමයි ඔක්සිජන් නැහැ ඔක්සිජන් නැතුනම ඇඟේ හැම සෛල එකම මේ ක්‍රියාවලිය නවතිනවා ඒක නැවතුනම ඒ ඕෆ් වෙනවා සෛල ඕෆ් වුණා කියන්නේ ඔයාත් ඕෆ් වෙලා යනවා පැහැදිලිද වටුම තමයි මැර තේරුණානේ අතක තියාගන්න නෑ හරිය දැන් සෛලයේ තුල ශක්තිය නිපදවන්නේ සෛලයේ තුල ශක්තිය නිපදවන්නේ මයිටොකොන්ඩ්‍රියා මගින් මයිටොකොන්ඩ්‍රියා හරි ලියන්න මයිටොකොන්ඩ්‍රියා මගින් සෛලයේ තුල ශක්තිය නිපදවන්නේ මයිටොකොන්ඩ්‍රියා මගින් මෙහිදී ඔස්සේ රැගෙන එන මේදී රුධිරය ඔස්සේ රැගෙන එන ඔක්සිජන් සහ ග්ලූකෝස් මයිටොකොන්ඩ්‍රියා තුලදී ප්‍රතික්‍රියාවට ලක්වි රැගෙන ඔක්සිජන් සහ ග්ලූකෝස් මයිටොකොන්ඩ්‍රියා තුලදී ප්‍රතික්‍රියාවට ලක්වි ශක්තිය නිපදවයි
ශක්තිය නිපදවයි. මෙම ක්‍රියාවලිය. ආ කියන බලන්න මේ සෛලය ඇතුලේ ශක්තිය හදන ක්‍රියාවලියට මොකද්ද කියන්නේ? සෛලීය ශොෂණය. මෙම ක්‍රියාවලිය. සෛලීය ශොෂණය ලෙස හඳුන්වයි. මෙම ක්‍රියාවලිය සෛලීය ශොෂණය ලෙස හඳුන්වයි. සෛලීය ශොෂණය. හරිනේ. ඊට පස්සේ අපි යනවා ගොල්ගි සංකීර්ණය ගැන ඉගෙන ගන්න. ගොල්ගි සංකීර්ණය. බල මේකත් පටලමයි ඈ. මේකත් ආලෝක අන්වීක්ෂයට පේන්නේ නැහැ. ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයට විතරයි පේන්නේ. හොඳයි මේ බල. මේකේ වෙන්නේ ළමයි මේක ඇතුලේ මේක පටලමයයි මේක පටලමයයි පැතලි පැතලි දැන් මේ චුට්ටක් ගන්නකො ෂොපින් බෑග් ටිකක් ගෙනල්ලා වතුර බාගෙට පුරවලා මේසෙ උඩින් තිව්වොත් ෂොපින් බෑග් එක පැතලීට මෙහෙම බාගෙට පුරවලා තිව්වොත් මෙහෙම පැතිරෙනවනේ ඒකුඩ තව එකක් තියෙනවා ඒකුඩ තව එකක් තියෙනවා අන්න ඒ වගේ කියලා හිතන්න මේවා එතකොට මේ තියෙන්නේ පැතලි මේ පැතලි මඩි ආකාර විව මඩි අක්කේ ඇතුළ ඉඩ කඩ තියෙන තුලේ තියරයක් එන්සයි හෝමෝන වෙන්න පුළුවන් මොටර දෙයක් වෙන්න පුළුවන් හැදෙනවා හැදුනට පස්සේ ටික එළියට දාන්න ඕන වුණාම කෙලවරින් මෙහෙම බුබුලක් වගේ හැදෙනවා හැදිලා මේකට ඒ අදාළ මේකේ හැදිච්ච ශ්‍රාවී ද්‍රව්‍ය මේකට පටවනවා මේකට පැටෙව්වට පස්සේ මේ මේ බෝලේ මෙතනින් මේක බෝලයක් වගේ තියන්නේ ඈ මේ කපලා පෙන්නලා තියන්නේ මේක මෙතනින් වෙන් වෙනවා වෙන් වුණාට පස්සේ ඒක මෙහෙම මෙහෙම සෛලයේ කෙලවරට ගිහිල්ලා ඇරෙනවා ඇරුණාට පස්සේ මේකේ තියෙන ද්‍රව්‍ය ටික සෛලෙන් එළියට වැටෙනවා තේරුණා? එතකොට මෙයා කරන්නේ මොකක්ද එනම් මෙයා මොකද කරන්නේ ශ්‍රාවී ද්‍රව්‍ය මේ ශ්‍රාවය කරනවා ශ්‍රාවය කියන්නේ එළියට වක් කරනවා හරි ශ්‍රාවී ද්‍රව්‍ය මොකද කරන්නේ ශ්‍රාවී ද්‍රව්‍ය නිපදවනවා මේක ඇතුලේ හදනවා නිපදවීම ඊට පස්සේ තාවකාලිකව ඒක ඇතුලේ ගබඩා කරගන්නවා ගබඩා කිරීම ඊට පස්සේ ශ්‍රාවය කිරීම ඕන වෙලාවට මේම බෝල හදලා මේවට කියන්නේ ගොල්ගි ආශීකා කියලා මේ බෝල වලට කියන්නේ ගොල්ගි ආශීකා වෙසිකල්ස් කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ ආශීකා එතකොට මොනවද කරන්නේ ශ්‍රාවී ද්‍රව්‍ය නිපදවීම ගබඩා කිරීම ඊට පස්සේ ගබඩා කරලා ඕන වෙලාවට මොකද කරන්නේ බෝලවල දාලා එළියට ශ්‍රාවය කරනවා වගුරවනවා වගුරවනවා ශ්‍රාවය කරන්නේ ගොල්ගි දැන් පෑදිලිද වැඩි ගොල්ගි ඒක හැදෙන්නේ මේක හිතන්න මෙහෙම හිතන්න ෂොපින් බෑග් එක ෂොපින් බෑග් එකේ වතුර පුරවලා එක පැත්තක් අපි තද කරොත් ෂොපින් බෑග් එකේ මේම බෝලයක් වගේ ඒ වගේ තමයි මේක වෙන්නේ ඒක හැදෙන ද්‍රව්‍යෙම තද කරාම අර පටලයත් එක්ක මේ වෙල ඩුක් ගල කරලා. ආයි යන්නේ කටට සෙට් උනේ වැඩි ඉවරයි. ආයි අරකින් අතට නැතු ඒ බෝලේ ආයි යනවා මොකුත් වෙන්නේ නැහැ. එකපාර. තේරුණා? පාස්ව පටලෙන් හැදෙන්නේ. ඔව් ඒ උඩින් තියෙන එක මොකක්ද කියන්නේ? ඒකත් ආශිකාවක් තමයි මේ ER කියන්නේ එන්ඩොප්ලාස්මික් රෙටිකියුලම් කියන එක අන්තස් ප්ලාස්මීය ජාලිකාවල කියලා જાතියක් කිව්වේ. මේකද ඒ වෙති මේ තියෙන සෛලයේ සෛලයේ ඇතුලේ මේ ගොල්ගි දෙහි තියෙන විදිහට වෙනවා හරි මෙතන තව ක්‍රියාවලියක් වෙනවා මේ අර අන්තස් ප්ලාස්මීය ජාලිකා වලින් ආශිකා හැදිලා මේකට සෙට් වෙනවා ඊට පස්සේ ඒවා මේක ගබඩා වෙලා තිබිලා මේකෙන් එළියට යනවාමත් තියෙනවා ඒක තමයි මේ දාලා තියෙන්නේ vesicles from ER කියන්නේ endoplasmic reticulum මේ කියන්නේ අන්තස් ප්ලාස්මීය ජාලිකා වලට ඉංග්‍රීසියෙන් කියන්නේ endoplasmic reticulum endoplasmic reticulum ඉතින් එච්චර ඕගලන්ට අවශ්‍ය වෙන්නේ නැත right දැන් එන ලියමුද බලන්න ගොල්ගි දේහය ගැන බලන්න විස්තර ටික ලියමු මොකද්ද කියන්නේ ගොල්ගි සංකීර්ණය ආලෝක අන්වීක්ෂෙන් දැකිය හැකිද නෑක ගොල්ගි සංකීර්ණය පටලමයද ඔව් පටලමයයි ගොල්ගි සංකීර්ණය හැඩය කුමක්ද මේක පැතලි මඩි ආකාරයෙන් මේ ඉන්න මේ පොතේ තියෙන එක මම ඔබට කියන්න කොහොමද තියෙන පැතලි තැටි රාශියක් වගේ තියෙන මේ පැතලි තැටි වැනි view එකක් ගන්න. තැටි වැනි view එකක්. තැටි. පැතලි තැටි. බල මලු වගේ. ඊළඟට එයාගේ කාර්ය. ගොල්ගි සංකීර්ණයේ කාර්ය මේ තියෙන ආලියන්. ශ්‍රාවී ද්‍රව්‍ය නිපදවීම, අසුරා තැබීමේවත් ගබඩා කිරීම, ඕන වෙලාවට ශ්‍රාවය කිරීම. කාර්ය තුනයි. ශ්‍රාවී ද්‍රව්‍ය හදනවා ඒ කියන්නේ හෝමෝන එන්සයිම ඔය මොනවා හරි හදනවා යා අවශ්‍ය විදිහට හදා ගන්නවා හදලා ඒක ගබඩා කරලා තියාගෙන ඉඳලා ඕන වෙලාවට ශ්‍රාවය කරනවා එතකොට කීම ගබඩා කිරීම ශ්‍රාවය කිරීම තුනම කරනවා යා
ගොල් කී ඉවරයි. ඔව් මේ අසුරා තැබීම කියන්නේ එකම තමයි. ශ්‍රාවේ. මේ තියෙන්නේ මේ ශ්‍රාවී ද්‍රව්‍ය නිපද වීම හා අසුරා තැබීමත් ශ්‍රාවීය කෘත්‍යය. ශ්‍රාවීය කෘත්‍ය කියන්නේ එළියට වක් කරනවා. හදනවා, ගබඩා කරගන්නවා, එළියට දානවා. තර තුනයි ශ්‍රාවය ද්‍රව්‍ය නිපද වීම අසුරා තැබීම ශ්‍රාවී. ශ්‍රාවී කෘත්‍ය කියන්නේ එළියට ඒක නිකුත් කරනවා. අර බෝල බෝල හැදිලා එළියට යනවා. ඊට පස්සේ අපිට දෙනවා රයිබෝසෝම. රයිබෝසෝම. රයිබෝසෝම වලින් මොකද කරන්නේ කියලා බලමු. ලෙලිවරද මේක? ඒකට ළමයි ජීවිතේට පේන්නේ නැහැ. රයිබෝසෝම ආලෝක අන්වේෂයට දැකිය හැකිද? බෑ. නොපෙනේ. පේන්නේ නැහැ. දැන් 40ට උත්තරේ කියන්න බලන්න ඕගොල්ලෝ. මම පුන පුන කීකී හිටිය කියන්න බලන්න. පටලමේ ඉන්ද්‍රිකාවක්ද නැත? හයිලයිට් කරන්න. අපි ඉගෙන ගන්න එකම පටලමේ නොවන ඉන්ද්‍රිකාව. වැදගත් ඈ. රවුම් කළා හරි මොකක් හරි කළා තියාගන්න. ඊළඟට රයිබෝසෝම වල හැඩය කුමක්ද? මේ ළමයි රයිබෝසෝම වල තියෙනවා උප ඒකක දෙකක්. විශාල උප ඒකකයයි කුඩා ඔමෙගා නමන් කිව්ව අට වගේ කියලා. මෙහෙම මේ ලොකු කෑල්ලයි පොඩි කෑල්ලයි. ඔන්නෝම මේක හැඩය. ඉතින් අපි ලියනවා රයිබෝසෝම වල හැඩය කුමක්ද? විශාල උප ඒකකයා සහ කුඩා උප ඒකකයකින් යුක්ත වේ. විශාල උප ඒකකයක් සහ කුඩා උප ඒකකයකින් යුක්ත වේ. විශාල උප ඒකකයක් සහ කුඩා උප ඒකකයකින් යුක්ත වේ. ඔයා ඔතනම චූටියට ඇඳලා කොහෙන් හරි පෙන්නන්න. මෙහෙම මේ තියෙන විශාල උප ඒකකයේ මේ තියෙන කුඩා උප ඒකකයේ කෑලි දෙකක් ඔන්නෝම තමයි තියෙන්නේ. ඔය කොහෙන් හරි රයිබෝසෝම කියන තැනින් හරි මාතෘකාව හරියෙන් හරි එකමට ඇඳලා තියාගන්න. ඊළඟට රයිබෝසෝම සයිලෝප්ලාස්මේ රයිබෝසෝම පවතින ආකාර මොනවාද? අහගන්න. මේ කොහෙද රයිබෝසෝම තියෙන්නේ? කොහෙද තියෙන්නේ? එකක්. ඕ එකක් මේ සයිලෝප්ලාස්මේ අර ජෙලි එකේ තනින් තන තියෙන ඔහේ සයිලෝප්ලාස්මේ තියෙනවා. තවත් සෙට් එකක් අන්තස්ප්ලාස්මේ ජාලිකාව වලට සම්බන්ධ වෙලා තියෙනවා. මතකද? රළු අන්තස්ප්ලාස්මේ ජාලිකා ජාති දෙකයි. නිදහස් ඒවා තියෙනවා, බැඳිච්ච ඒවා තියෙනවා. ආ පළවෙනි රූල් එක. සයිලෝප්ලාස්මේ නිදහස් ලෙස පවතින රයිබෝසෝම. සයිලෝප්ලාස්මේ නිදහස් ලෙස පවතින රයිබෝසෝම. සයිලෝප්ලාස්මේ නිදහස් ලෙස පවතින රයිබෝසෝම එක ආකාරයක්. සයිලෝප්ලාස්මේ නිදහස් ලෙස පවතින රයිබෝසෝම. අනිත් එක දෙවෙනි රූලේ ලියන්න රළු මේ තියෙන රළු අන්තස්ප්ලාස්මීය ජාලිකාවලට සම්බන්ධ රයිබෝසෝම. රාලු අන්තප්ලාස්මීය ජාලිකාව වලට සම්බන්ධ රයිබෝසෝම. රාලු අන්තප්ලාස්මීය ජාලිකාව වලට සම්බන්ධ රයිබෝසෝම. විදි දෙකකට ඉන්න ඔය කට්ටියක් ඉතින් නිදහසේ ජෙලි එකේ තනින් තන ඉන්නෝ. තව කට්ටියක් තහ ප්ලාස්මීය ජාලිකා වලට සෙට් වෙලා ඉන්නවා. ඊළඟට රයිබෝසෝම වල කෘත්‍ය. මෙයා තමයි ප්‍රෝටීන හදන්න ප්‍රෝටීන සංශ්ලේෂණයට උපස්තරයක් විදියට වැඩ කරන්නේ. උපස්තරය කියන්නේ අදාළ මොකද්ද? පෘෂ්ඨය ලබා දෙන එක මත තමයි ප්‍රෝටීන නිර්මාණය වෙන්නේ. හරිද? ආලියන්. ප්‍රෝටීන සංශ්ලේෂණය කිරීම සඳහා ස්ථාන සැපීම නැත්නම් උපස්තරයක් ලෙස ක්‍රියා කිරීම කිව්වත් හරියි. ප්‍රෝටීන හැදෙන්නේ මේ රයිබෝසෝමයේ මතද? ඇමයිනෝ ආම්ල එකට ගෙනල්ලා අමුණනෝ ළමයි මේ. ඇමයිනෝ ආම්ල එකට අමුණලා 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 ප්‍රෝටීන හදනවා. මෙච්චරක් වගේ හරි.
හරි. එයා ප්‍රෝටීන් හදන්න හදනවා කියන්නේ උපස්තරය සපයන්න යා. ස්ථානය කියන්නේ උපස්තරයම තමයි. මේ හැම එකක්ම වෙන වෙනම පාඩම් කරගන්න ආයිත් කියනවා භාග ලකුණු වලට බලපායි කියලා මම නැවතත් කියනවා ලබන සතියේ එනකොට ඕවා පාඩම් කරලා තියාගන්න මම ආයි එකතු කරන්න දෙන්න එපා හරි අමාරුයි ලබන ආයි එකතු වුණොත් ඔයාලට එපා වෙයි සයන්ස් දැනුත් එපා වෙලා ඇත්තේ තව එපා වෙයි ඈ මොනවද නියම තුන පාඩම් කරන් එන්න කිව්වා අවුරුද්දෙන් පස්සේ පාඩම් කරන් එන්න කිව්වනේ ගන්න වෙලා තමයි නැත්තේ තව සතියක් දෙන්නද මම ගත්තානි ඉවරයි 9 වසර දැන් ඉවරයි හරි අපි අද තමු ලස්සතිය මතක් කරන්න එක මේ නිව්ටන්ගේ නියම ටික ගන්න තියෙන කියලා මතක් කරන්න ගමු අපි ඈ රයිබෝසෝම වල ඔව් ඕක විතරයි ඈ රයිබෝසෝම යදෙන ඤස්ටි ඇතුළේ ඤස්ටිකා තුල මතකද ඤස්ටිකා අද අපි ගණන් ඇදුවේ නෑනේ